මේ සසරේ තියෙන සැබෑ தත්ත්වය මෙනෙහි කරන්නේ නැති කිසිම කෙනෙකුට පින්විතනි මේ සසරෙන් එතර වෙන්න හම්බ වෙන්නේ නැහැ. මේ සසරේ තියෙන සැබෑ தත්ත්වය ඔබ අනිවාර්යයෙන්ම තේරුම් ගන්න ඕනේ පින්විතනි. නැතුව ඔබට මේකෙන් ගොඩ යන්න හම්බ වෙන්නේ නැහැ. ගොඩාක් වෙලාවට ඔබට හිතනවා ඇති මේ සසර කියන්නේ හරි සුන්දර තැනක් කියලා. ඔබ ඒක සුන්දර කරගන්න උත්සාහ කරනවා හැමතිස්සෙම. ඔබ ඒක සුන්දර කරගන්න උත්සාහ කරන හැම වෙලාවකම පින්විතනි ඔබට ආපහු හම්බුනේ ගින්නක්ම කියලා ඔබට තාම අවබෝධ නැතුව ඇති. මේවා අපි එකින් එක තේරුම් ගන්න ඕනේ. තථාගතයන් වහන්සේගේ ධර්මයේ තුලින් පින්විතනි අපිට මේ සසරේ තියෙන යථාර්ථවත් ස්වභාවය අඳුනගත්ත හැකි. මම ඔබට කියන්නේ නැහැ සසර ගිනි කියලා. මේ සසර ගිනිය මෙතනින් අයින් වෙලා කියලා මට කියන්න බෑ ඔබට. මට කරන්න දෙන්න පුළුවන් එකම දේ තමයි පින්විතනි ඔබට මේකේ ගිනි ස්වභාවය පෙන්눔 කරලා දෙන්න පුළුවන්. ඒ ගිනි ස්වභාවය ඔබට පෙන්눔 කළාට පස්සේ ඔබට හිතෙනවා නම් ගිනි තමයි අයින් වෙන්න ඕනේ කියලා අන්න එදාට ඔබ ඒ තීරණය ගන්නී. දැන් මම මේ ටික කියනකොට ඔබට හිතේ ඉතින් හාමුදුරනේ අපිත් බණ අහනවනේ. ඉතින් අපි බණ අහලා ඉතින් අපි කියන වෙලාවටත් බණ පොඩ්ඩක් අහනවා. ඩ්‍රයිව් කරන වෙලාවටත් බණ පොඩ්ඩක් අහනවනේ හාමුදුරනේ. දැන් ඔබ හිතනවාද පින්විතනි මේක සාධාරණ උත්තරයක් කියලා දීපු? උයන වෙලාවටත් බණ පොඩ්ඩක් අහනවනේ. වාහනේ ලෝන වෙලාවටත් බණ පොඩ්ඩක් අහනවනේ. අපි අනිත් අය වගේ නෙමෙයිනේ. අපේ එහා ගෙදර ඉන්නේ හරක් මරණ එකෙක්නේ. මෙහා ගෙදර ඉන්නේ ගණිකාවක්නේ. උන් බණ තියහ උන් මේ සමාජෙවත් යහපතින් ජීවත් වෙන්නේ උන් නෙමෙයිනේ. ඒවට අපි බණ අහනවනේ හාමුදුරනේ. පින්වත් පිරිස අන්ධය දිහා වල්ලා කොරා සතුට වෙන්නේත් ওই විදිහටම තමයි. කොරාට ඇවිද ගන්න විදිහක් නැහැ. අන්ධයට ඇස් දෙක නැහැ. කොරා පැත්තක ඉඳලා හිතනවා මයි කකුල් දෙකම නැති වුණත් මට ඇස් දෙක තියෙනවනේ. මූට ඇස් දෙකක් නැහැනේ කියලා. හැබැයි සාමාන්‍ය මිනිහෙක් දිහා බැලුවොත් එහෙම කොරාට ඇඬෙයි. නමුත් බැලුවේ අන්ධයෙක් දිහා. ඒක නිසා පින්වත් පිරිස හැම කෙනාම මේවා තේරුම් ගන්න ඕනේ. ඔබ වැටලා ඉන්නේ පින්වතුනි බොහොම භයානක තැනකට. ඒ භයානක තැනේ තියෙන ස්වභාවය ඔබ හරියට තේරුම් ගත්තේ නැත්නම් ඔබට මේ අවස්ථාවත් මිස් වෙනවා. හොඳට මතක තියාගන්න මේ කල්ප 91ටම තථාගතයන් වහන්සේලා පහළ වෙලා තියෙන්නේ 7 ඒ 7 4 නමක් මේ මහා භද්‍ර කල්පේ 31 වෙනි කල්පේ තව දෙනමක් පහළ වුණා. 91 වෙනි කල්පේ තව එක නමක් පහළ වුණා. මේ කල්ප 91ටම පින්වතුනි බුදුරජාණන් වහන්සේලා පහළ වෙලා තියෙන කල්ප 3ක විතරයි. කල්ප 88ක්ම තිබිලා තියෙන බුද්ධ ශූන්‍ය කල්ප. අමතක කරන්න එපා පින්වතුනි මේ කල්ප ගැන කතා කරන්නේ අවුරුදු නෙමෙයි. ඔය එක කල්පයක පින්වතුනි ඔබ නරක ආදීකට ගියා නම් එහෙම ඔය කල්පෙම නරක ආදී ඉන්නේ නැති සමහර වෙලාවට. ලේසි පහසු දෙයක් නෙමෙයි. ඒකයි ඔබට මේ තේරුම් කරලා දෙන්නේ පින්වතුනි. මොකද හේතුව ඔබට වැඩේ වැරදුනාට පස්සේ මේවා තේරුම් කරන්න බෑ. එතකොට ඔබට වැඩේ වැරදිලා ඉවරයි. වැඩේ කලින් පුළුවන් නම් ඒක නැත්තම් පින්වතුනි මේ බණ කියලා වැඩක් නැහැනේ. ඔබ මේක අරගෙන මේක වඩන්නේ නැත්තම් පින්වතුනි මෙතන ඇවිල්ලා චතුරාර්ය සත්‍ය නෙමේ මේ මුළු ත්‍රිපිටකයම කියලා ගියත් වැඩක් නැහැනේ පින්වතුනි. අවශ්‍යතාවයේ තියෙන මේ දහම අරගෙන ඉවරලා කොහොම හරි මේ දහමින් ගොඩ යන එක. මේ සසර ගමන නිමා කරගන්න එක. ඒකට පින්වතුනි ඔබ ඔය කරන ප්‍රමාණය මදි. ඔබ ආසයි නිවන් දකින්න මම දන්නවා. නිවන් දකින්න ආස වුණා කියලා නිවන් යන්න බෑනේ පින්වතුනි. කැමති ලෙස පවත්වන්න පුළුවන් එකක් මේ ලෝකේ නැහැනේ. නිවන සාක්ෂාත් කරගන්න නම් ඔබෙන් විය යුතු ලොකු වැඩ පිළිවෙලක් තියෙනවා. ඔබ ඒ ටික කළේ නැත්නම් පින්වතුනි ඔබට මේ ගමන යන්න වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ කෝච්චියක් ගියාට පස්සේ පින්වතුනි තව කෝච්චියක් එනකන් ඔබට බලන් ඉන්න වෙන හොඳට මතක තියාගන්න. මේ කෝච්චියක් ගියා කියන්නේ මේ කෝච්චිය අන්තිම පෙට්ටියේ යන්නේ මේ. මුලින් කෝච්චිය හොඳට ගිය කාලයක් තිබුණා. දැන් මේ අන්තිම පෙට්ටිය යන කාලේ. අමාරුවෙන් හරි කෝච්චියට නැගගත්තේ නැත්නම් ඔබ හැම කෙනාටම මහා විපතක් වෙනවා. ඔබ හැම කෙනාම වාසනාවට ඒකම හේතුව පින්විත තාම මලේ නැති නිසා. ඔබ මරුණා නම් අපිට ඔබ ගැන කතා කරලා වැඩක් නැහැ එතනින් එහාට. ඔබට ගොඩාක් වක්කීම් යුතුයකම් තියෙන ඔබගේ ජීවිතය ඔබ කරගෙන යන. ඒ වක්කීම් යුතුයකම් කරනකොට පින්විතනේ ඔබට අමතක වෙනවා ඔබ කවුද කියලා. ඔබ හිතාගෙන ඉන්නවා පින්විතනේ ඔබ තාත්තයි ඔබමයි කියලා. ඔබ හිතාගෙන ඉන්නවා ඔබ දොස්තර මහත්තයයි ඔබ ඉංජිනේරු මහත්තයයි ඔබ පොලිස් නිලධාරී මහත්තයයි කියලා. ඔබ හිතාගෙන ඉන්නවා පින්වතුනි ඔබ මැරුණොත් එහෙම මේ මුළු ලෝකෙම ඉවරයි කියලා. ඔබට හිතෙන්නේ නැද්ද පින්වතුනි ඔක්කොම ඔබ හිතේ මනස්ගත කියලා?
ඒව ගැන හිතලා ඉවරලා ඔබ මොකද කරන්නේ? මම නිවන් දැක්කොත් එහෙම මම මේ මාර්ගය වඩන්න ගිහිල්ලා මම නිවන පූර්ණේ වුණොත් එහෙම මගේ දරුවන්ට කන්න දෙන්නේ කවුද? එහෙම ඔබ හිතනවා. ඔබ මැරිලා බලන්න පිංගුතුනි දරුවෝ හාමතේ ඉඳීද කියලා. ඔබ මැරිලා බලන්න ඔබගේ විරින්දෑව හාමතේ ඉඳීද කියලා, ස්වාමියා හාමතේ ඉඳීද කියලා. කවදාකවත් එහෙම වෙන්නේ නැහැ පිංගුතුනි. මොකද හේතුව මේ මනුස්ස ලෝකෙනේ අපි ඉන්නේ. හැම කෙනාම පිංගුතුනි තමන්ගේ ජීවිත පැවැත්ම උදෙසා කරගන්න ඕන ඒවා කරගන්නවා. තමන්ට ඕනා එපාකම් සියල්ල ඉස සිද්ධ කරගන්නවා. අපි තමයි හිතාගෙන ඉන්නේ අනේ මේ හැම කෙනාම පව් මම මැරුණොත් මේ කාටවත් පිළිසරණක් නැහැ කියලා. ඕක මානසික රෝගයක්. ඒක මානසික රෝගයක් තියෙනවා පින්විතනේ. මේ මිනිස්සයා හිතාගෙන ඉන්නවා මේ මම මැරුණොත් එහෙම මේ මුළු ලෝකෙම විනාශ වෙනවා කියලා. ඒක නිසා මාව ආරක්ෂා කරගන්න ඕනේ කියලා දැඩි ලෙස එයාව ආරක්ෂා කරගන්න කියලා. දැන් මේ ලෝකේ කවුරු මැරුණොත් පින්විතනේ මුළු ලෝකෙම විනාශ වෙන්නේ? එහෙම කෙනෙක් ඉන්නවද? අහවලා මැරුණොත් මේ මුළු ලෝකෙම විනාශ වෙනවා කියලා? ඔය එහෙම එකක් නැහැ. ඔය ඔක්කොම පින්විතනේ මානසික රෝග. ඔබගේ නිවන වහගැනීම උදෙසා පින්විතනි මනසින් දාගත්ත දන්වැල් තමයි ඔය ඔක්කොම. ඉතින් මම ඔබට කියන්නේ පින්විතනි ඔබට මේ ජීවත් වෙන සමාජයේ විසින්. මොකද ජීවත් වෙන සමාජය කියලා කියන්නේ ලෝකයේ උලා කරන සමාජය. ලෝකයේ පුළුවන් තරම් උලා කරන්න මේක සාරයි සැපයි කියලා ලෝකයේ උලා කරන්න යන පිරිසට ඔබෙන් වෙන්න ඕනේ වක්කීම් යුතුයකම් ටිකක් තියෙනවා. ඒක නිසා පින්විතනි මේ සියලු දෙනාම ඔබෙන් මේ වක්කීම් යුතුයකම් බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔබ ටිකක් වැඩිපුර එහෙම බණ අහන්න හදන්න උත්සාහ කළොත් එහෙම පින්වතුනි ඔබගේ යාළුවා ඔබට මොකද්ද කියන්නේ? ඔබ ටිකක් වැඩිපුර බණ අහන්න හැදුවොත් එහෙම වැඩිපුර ටිකක් පන්සලට ඇවිල්ලා භාවනා කටයුතු එහෙම කරන්න හැදුවොත් ඔබගේ යාළුවා මොකද්ද කියන්නේ ඔබට? ඔබට පිස්සුද කියලා අහනව නේද? ඔබට පිස්සුද ඕනට වඩා ඕනෙම දෙයක් ඕනෙම ගන්න එපා. ඔබ ඕනට වඩා කරන්න යන්න එපා. ඔබට පිස්සුද? ඒ අහන්න හේතුව තමයි පින්විතනි මම ලෝකයේ උලා කද්දී උඹෙන් මට වැඩක් තියෙනවා කරගන්න. උඹ මහාන වුණොත් උඹ බණ අහලා හරිහත් ඵලයේ පූර්ණේ කරගත්තොත් ඒක කළා දෙන්නේ කවුද? ඒක තමයි යාළුව ඔබගෙන් අහන්නේ දෙන්න. ලෝකයේ උලා කන පිරිස හරි භයානකයි පින්විතනි. ඔබ අතරේ ලෝකයේ උලා කන පිරිස ඇති ඕනේ තරම්. ලෝකයේ උලා කන පිරිසට පින්විතනි හැමදෙස්සෙම මේ ලෝකයේ උලා කන්න ඕනේ. මොකද ලෝකයේ උලා නොකා ඉන්න බෑ ඒ අයට. ලෝකේ ආරයි කියලා යම් තැනක ඔබට වැටහීමක් ආව නම් එතනින් එහාට ඔබ ලෝකේ උලා කන්න මොනේ පිඟුදුන් නැතුව ඔබට පවතින්න බෑ. ඒක හරි භයානක දෙයක්. යම් අවස්ථාවක ඔබට හැඟීමක් ආව නම් එහෙම මේ ලෝකය නිත්‍යයි සුඛයි අත්තයි සුභයි කියලා. ඒ කියන්නේ මේ ලෝකයේ ආස්වාදයි සැපයි සාරයි කියලා හැඟීමක් ආව නම් පිඟුතුනි ඒ කාන්තේම ඔබට එතනින් එහාට ලෝකේ උලා කන්නම වෙනවා. ලෝකයේ උලා කරනවා කියන්නේ පින්විතේ ඔබට අபிසංකාර වඩන්නම් වෙනවා ඒ කාන්තේම මේ ලෝකේ පැවැත්ම උදෙසා. මම ඔබට ඒවා පැහැදිලි කරලා පෙන්නන්නම්. මේක තනිකර මර උගුලක් පින්විතේ එක තැනකින් ඔබ උගුලට වැටුණා නම් ආයෙතනින් එහාට ඔබට ගොඩ එන්න බෑ. ගොඩ එන්න නම් ඒ කාන්තේම තථාගතයන් වහන්සේගේ සරණ ඕනෙමයි. තථාගතයන් වහන්සේගේ සරණ නැතුව කොහොමදවත් ගොඩ එන්න බෑ කාටවත්. මේ අපි හැමෝම පින්විතේ මේ උගුලට අහු වෙලා ඉන්නේ. මේ උගුලෙන් ගොඩ එන්න නම් අර තථාගතයන් වහන්සේගේ දේශනාවක් ශ්‍රවණය කරන්නම වෙනවා. වෙන කිසිම ක්‍රමයක් නැහැ උගුලෙන් ගොඩට එන්න. ඉස්සෙල්ලාම අපි බලා ගන්න ඕනේ පින්විතනි මේ උගුල මොකද්ද කියලා. මේ හරිම තර්කානුකූල උගුලක් තියෙන්නේ මේ. දැන් සාමාන්‍යයෙන් පින්විතනි මිනිස්සු හිතාගෙන ඉන්නව නේද පාටියකට අරහි මේ ගියාට පස්සේ. මගුල් ගෙදරකට පාටියකට මොනවා හරි පිය සාදයකට සංഭാෂණයකට ගියාට පස්සේ හරි සතුටු වෙන්න පුළුවන් කියලා. ඒක නිසා නේද මිනිස්සු පාටි හොයා යන්නේ. දවස් 5ක් වැඩ කරලා ඉවරලා පස්වෙනි දවසේ රාත්‍රියට නැත්තම් සෙනසුරාදා රාත්‍රියට හරි පාටියක් තියෙනවනම් ඊට වඩා දෙයක් තියලා තියෙන මිනිස්සුන්ට. මගුල් ගෙදරකට යන එක හරි සතුටක් වෙලා තියෙන්නේ. මල ගෙදරකට යන්නේ හරි දුකින්. නමුත් මගුල් ගෙදරකට යනවා නේද හරි සතුටින් ඔබ. මේ මම ඔබට පෙන්වන්නම් ඔබ කොහේ ගියත් ඔබ මහා අඳුරකට වැටෙන හැටි. ඔබ කොහේ යන්න ගියත් පින්විතනි ඔබ පාරේ යන්න ගියත් ඒ කාන්තේම ඔබ ওই අඳුරට වැටෙනවමයි. මොකද හේතුව පින්විතනි ඔබ මේ උගුලට අහු වෙලා ඉන්න පිරිසක්. යමෙක් මේ උගුලට අහු වුණා නම් පින්විතනි ඒ උගුලට අහු වෙලා ඉන්න තාක්කල් ඒ කාන්තේම ඒ කෙනා තව තවත් උගුලට වැටෙනවමයි. එයාට උගුලෙන් ගොඩ එන්න බෑ. මේ ලෝකේ ආස්වාදයි සැපයි සාරයි කියලා හිතාගත්ත ගමන් මේ ලෝකෙට ඇලෙනවා. දැන් මෙතන ලෝකයේ කියලා ගන්නකොට පින්විතනි ඔබ දන්නවා
මේ බාහිර ලෝකේ තියෙන කිසි දෙයක් ඔබට මේ පේන මේ විපාක ලෝකයේ කියලා එකක් පේන්න තියෙනවනේ ඔබට. ඔබගේ ඇස කන නාසය දිව ශරීරය මන කියන ওই ටිකට නැත්නම් ඇස කන නාසය දිව ශරීරය කියන ওই පහ ගත්තොත් ඔය පහට ගෝචර වෙන යමක් මේ ලෝකේ ඔබට තියෙනවා නම් පේන්න හෝ ඇහෙන්න හෝ දැනෙන්න ඔය හැම එකක්ම පිංගුතුනි බාහිර ලෝකේ තියෙන දෙන්නේ. ඔය බාහිර ලෝකේ තියෙන ඒවට චන්දරාගයක් ඇති කරගන්න අපිට බෑ. ඔය බාහිර ලෝකේ තියෙන ඒවා පිංගුතුනි අපි ඇතුළට ගන්න ඕනේ. හිත ඇතුළට ගත්තොත් තමයි අපිට ඒකට ඇලෙන්න පුළුවන්. ඇලෙන්නේ හිතෙන්ද අතින්ද? හිතෙන්. අතින් ඇලෙනවා නම් පිංගුතුනි මේ ඉස්සරහා තියෙන එකකට මට ඇලෙන්න පුළුවන්. නමුත් අතින් නෙමෙයි ඇලෙන්නේ හිතෙන් නිසා පිංගුතුනි මේ ඉස්සරහා තියෙන මොකක් හරි එකට මට ඇලෙන්න ඕන නම් ඒක ඉස්සෙල්ලාම හිත ඇතුළට ගන්න වෙනවා. ඔබ එකඟයිද ඒකත් එක්ක? දැන් මේ ඉස්සරහා මට පේන තෙක්මාන ඉන්නයි මේ ගැන අපි සාකච්ඡා කරගෙන යනවා. ඔබගේ මතය නෙමෙයි කියන්නේ මම අහන්නේ වට උත්තර දෙන්න. එතකොට ඔබට මේක හොඳට තේරෙයි. මොකද පින්වතුනි අපි තේරුම් ගන්නවනේ අපි මේ උගලක ඉන්නේ කියලා. ඔබ හරිය ආසාවෙන් මේ ලෝකේ උලා කරනවා පින්වතුනි. ආසාවෙන් නෙමෙයි අසරණ කමට ලෝකේ උලා කරනවා. ඔබ උලා කරන වෙලාවට පොඩි සතුටක් එනවා. ආයි අසරණ වෙලා ආයි උලා කරනකොට ආයි පොඩි සතුටක් එනවා. ඒක නිසා ඔබ සතුට මතක් කර කර ජීවත් වෙනවා. මේ ඔබගේ අසරණකම පින්වතුනි මේ තියෙන්නේ. අපි හැම කෙනාම අඩු වැඩි වශයෙන් මහා අසරණතාවයකටපත් වෙලා අනාථත්වයටපත් වෙලා ඉන්න. අසරණට වඩා අනාථ වෙලා ඉන්නේ. මේ අනාථත්වය අපි තේරුම් ගත්තා නම් හරි. අනාථත්වයේ තේරුම් ගත්තා නම් පින්වතුනි මේ සසරට තව එකක් තියන්නේ මිනිසෙක්. කරුමෙට වෙලා ඉන්න පින්වතුනි මේ අනාථත්වයේ තේරුම් ගන්න බෑ මිනිස්සුන්ට. මේ පුළුවන් තරම් උත්සාහ කරන්නේ පින්වතුනි ඔබට මේ අනාථත්වයේ තේරුම් කළ දෙන්න මේ ಜಾති අනාථත්වයකින් ඉන්නේ ඔබ. මෙන්න මේක තේරුම් ගන්න කියලා. පිරිසක් ඉන්නවා එයාට අනාථත්වයේ තේරුම් ගන්න බෑ කොහොමදවත්. තව පිරිසක් ඉන්නවා අනාථත්වයේ තේරුම් ගත්තත් ඒකෙන් ගොඩ යන්න හිත දෙන්නේ නැති. තව පිරිසක් ඉන්නවා අනාථත්වයේ තේරුම් ගත්ත ගොඩ යන්නත් ඕනේ නමුත් සසරේ ණය ගනුදෙනු නිසා. සසර පුරාවටම ආපු ගනුදෙනු නිසා ඒ ගනුදෙනු කාර්යය ඇවිදilla ඉවරලා ඒක කරගන්න දෙන්නේ නැති. අන්තිමට අප්පකාතේ මිනිස්සේසු යේ ජනා පාරගාමිනෝ කියන තැනට වැටෙනවා. අල්ප මාත්‍රීයෝ පිරිසක් විතරක් මෙතනින් ගොඩට යනවා. අනිත් අය ඔක්කොම නැවත සතර අපායට ඇතුල් වෙනවා කියන. හොඳට මතක තියාගන්න පින්වතුනි. තථාගතයන් වහන්සේ ඔන්න ඒ දේශනාව කරනකොට කී දෙනෙකුට ලේ බඩ යන්නේ නැද්ද කියලා. අප්පකාතේ මිනිස්සේසු යේ ජනා පාරගාමිනෝ කියන්නේ. අල්ප මාත්‍රී වූ පිරිසක් විතරක් මේ සසර ගමනෙන් එතර වෙනවා කියලා. අල්ප මාත්‍රීය වූ පිරිස. අල්පයක් බොහොම පොඩ්ඩක් මේ සසර ගමනින් එතර වෙනවා. අනිත් අය ඔක්කොම ආපහු මෙහා යුරට වැටෙනවා. ඒකදී ඔබ මෙහා යුරට වැටුණා. ඔබට සම්බුදුරජාණන් වහන්සේගේ පිහිට නැති වුණා. අද ඔබ සාදුකාරයක් හරි දෙන්නේ පින්වතුනි. සම්බුදුරජාණන් වහන්සේගේ ශාසනය තියෙන නිසා නේද? සම්බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් වහන්සේලා දකින්නකොට ඔබට මහා ප්‍රියජනක ස්වභාවයක් හට ගන්නවා, මහා ප්‍රසාදයක් හට ගන්නවා නේද? මතක තියාගන්න පින්වතුනි. මේ කෝච්චිය ගියාට පස්සේ ඔබට මේ සාදුකාරයවත් දෙන්න ඉතුරු වෙන්නේ නැහැ. ඔබ පුදුම අතරමං ඉල්ලක් අතරමං එනවා. අද ඔබට සංඝ රැකවරණේ තියෙනවා. සම්බුදු සරණ තියෙනවා, සඳහම් පිහිට තියෙනවා, සංඝ රැකවරණේ තියෙනවා. සංඝ රැකවරණේ කියලා කිව්වේ පින්වතුනි මග වඩන යතිවරයන් වහන්සේලා ඔබ නිරන්තරයෙන් අවවාද අනුශාසනා කරනවා මේක කරගන්න. ආන්නේ සංඝ රැකවරණේ ඔබට හැමතිස්සෙම තියෙනවා. නමුත් පින්වතුනි යම් අවස්ථාවක් එයි ඔබගේ ජීවිතේ. ඔබට මේ අවස්ථාව මිස් වුණොත් සම්බුදු සරණත් නැහැ, සඳහම් පිහිටත් නැහැ, සංඝ රැකවරණත් නැහැ. අන්නේ දාට ඔබගේ අම්මා තාත්තා ඥාතිවරු ඔක්කොම පිරිවරාගෙන ඔබ හිටියත් ඔබ පුදුමාකාර අනාථ විල්ලක් අනාථ වෙනවා. පුදුමාකාර අතරමං විල්ලක් අතරමං වෙනවා. ඒක නොවෙන්නයි පින්වතුනි මම ඔබට මේ ටික කියන්නේ. පුළුවන් නම් ගොඩ දා ගන්න. මේ ස්ථානයේ වැඩ සිටු මේ මහා යතිවරයන් වහන්සේට ඔබට කරන්න පුළුවන් ලොකුම ගෞරවය තමයි පින්වතුනි උන්වහන්සේ මේ මතු කරලා දුන්න දහම. ප්‍රයෝජනට අරගෙන ඔබගේ භව ගමන නිමා කරගන්න. ඒකට වෙර වීරිය වඩන්න. ඒ ගරුත්වය දෙන්න උන්වහන්සේට. උන්වහන්සේ ලෞව නින්දා අපහාස කොච්චරද කියලා කියන්න බෑ පින්වතුනි මේ දහම ලෝකෙට දෙන්න ගිහිල්ලා.
මොකද බොදුමග වැහිලා ගිහිලා තිබිච්ච බොදුමග පින්වතුනි විවර කළා දුන්නා උන්වහන්සේ. උන්වහන්සේ විවර කළා දුන්න බොදුමග ප්‍රයෝජනෙට ගත්තේ නැත්නම් එහෙම. උන්වහන්සේ ඒක විවර කරන්න දරපු ප්‍රහන්තියේදී ඒ දරපු ප්‍රයත්නයේදී අහපු බැනුම් ටික අපිට සාපයක් වෙලා එන එකක් නැද්ද කියලා හිතලා බලන්න. අදටත් උන්වහන්සේට බයිනෝ බහලා ඇති නේද? අසත්පුරුෂ ලෝක සත්‍යය අදටත් උන්වහන්සේට බයිනවා. මොකටද? මේ දහම මතු කළාට. දැන් දහම මතු කළේ කාටද? උන්වහන්සේටද? උන්වහන්සේට දහම මතු කළේ නෑ, අපිට මතු කළේ. අපිට දහම මතු කළා දුන්න පින්වතුනි, අපි මේ දහමෙන් ප්‍රයෝජනයක් ගත්තේ නැත්නම් මතක තියාගන්න මේ ලෝක සත්‍යය උන්වහන්සේට බනින වචනයක් ගානේ අපිට සාප වෙනවා කියලා. මම ඒකයි ඔබට කියන්නේ පින්වතුනි, යථාර්ථයට එන්න. යථාර්ථයට ඇවිදලා යථාර්ථවත්ව කටයුතු කරන්න. සියලුම දෙනා උත්සාහ කරන්න, වීර්ය කරන්න, කොහොම හරි මඟ වඩන්න. මේ ඔබ මේ ස්ථාන වලට රැස් වෙලා මේ කරන සියලුම පින් උපනිශ්‍රේ වෙලා එන්න. ඔබ මඟ වඩන්න. ධාතුන් වහන්සේලා වන්දනා කරන්න. ඒ කටයුතු කරලා ලබන මහා පිනක් තියෙනවා. ඒ පෙරහැරවල් සූදානම් කරගෙන ඒ වෙනුවෙන් මහන්සි වෙලා තථාගතයන් වහන්සේගේ ශාසනය උදෙසා කරන මහා ගරුගුණ සත්කාර, ඒ හැම එකකින්ම ලැබෙන මේ පිනෙන් ප්‍රයෝජනයක් ගන්න උත්සාහ හැම කෙනාම. ඔබට පුළුවන් මේක කරගන්න පින්වතුනි. මොකද කෝටි බර ගාණක් ලෝකේ ඉන්නවනේ. බිලියන 8ක් ඉන්නවනේ. මම හිතන්නේ කෝටි 800ක්ද? බිලියන 8ක් ඉන්නවා ලෝක ජනගහනය. ලංකාවෙම ඉන්නේ කෝටි 2යි නේද? ලංකාවෙම ඉන්නේ කෝටි 2යි. එතකොට කෝටි 800ක් මිනිස්සු ඉන්නවා. ලංකාවේ ඉන්නේ කෝටි 2යි. ඒ කෝටි 2කිනුත් පින්වතුනි සැබෑ බෞද්ධයෝ කියලා ගන්න පුළුවන් මේ දහමක් හරියට ශ්‍රවණය කරලා ඉවර වෙලා මේ දහමෙන් ප්‍රයෝජනයක් ගන්න බලාගෙන ඉන්න පිරිස කියලා ගත්ත හැකි ලක්ෂයක් දෙකක්. ඔබ උත්සාහ කරන්න පින්වතුනි මේ ලක්ෂ දෙක අතරට එන්න. අප්පකාතේ මනුස්සේසු කියන තැනට පින්වතුනි ලක්ෂ දෙකක්වත් ඇති. ඒ කෝටි 800ක් ඉන්නවනේ ඔක්කොම. මනුස්ස වශයෙන් ඉපදිලා පේන්නේ ඉන්නවනේ. මනුස්සත්වයේ ලැබුවා තාම ගන්ධබ්බ අවදියේ ඉන්න පිරිස් අනන්ත අප්‍රමාණ ප්‍රමාණයක් ඉන්නවනේ. ඉතින් ඔය අතර පින්වතුනි ඔය කියන ලක්ෂ දෙකක්වත් අඩුම තරමේ ඇති. ඒ ලක්ෂ දෙකට ඇතුල් වෙන්න උත්සාහ කරන්න. දෙන්නේ 3 දෙනෙක් නෙමෙයි, ලක්ෂ දෙකක් 3ක් ඇති. මේක ගොඩ දාගන්න පිරිස. ඒ කියන්නේ සෝතාපන්න, සකදාගාමි, අනාගාමි, අරිහත් කියන ඔය 4 ඵල ලබා ගන්න පුළුවන් පිරිස අඩුම තරමේ ලක්ෂ දෙකක්වත් ඇති මේ අවුරුදු 600ට. ඒක නිසා පින්වතුනි ඔබ සියලු දෙනා උත්සාහ කරන්නේ වීර්ය කළා ඒක කරගන්න. ඒකයි ඔබට මේ මඟ පාදලා දෙන්නේ මේක කරන්න. ඔබ කොහොම කළත් නැත්නම් ඔහොම දන්නේ නැතුව පින්වතුනි ඔබගේ ජීවිත ගත කරලා ඉවර වෙලා ඔබගේ නමට යටින් නිවන් සැප ලැබේවා කියලා ගස්ස ගන්නවම තමයි. ඔබගේ නම යටින් නිවන් සැප ලැබේවා කියලා ගස්ස ගත්ත ගමන් පින්වතුනි ඔබ ඉවරයි කියලා මතක තියාගන්න. ඇයි? ඔබ නිවන් සැප ලැබලා නෙමෙයි යන්නේ. නිවන් සැප ලබන්න යන්නේ ගිහිල්ලා. ඒකට ගොඩ කාලයක් යයි. එහෙනම් අපි බලමු පින්වතුනි මේ සසරේ තියෙන යථාර්ථවත් ස්වභාවය. එහෙනම් දැන් අපි හොඳටම දන්නවා මේ එළියේ තියෙන විපාක ලෝකයක් මේ තියෙන්නේ. ඇත්තටම පින්වතුනි මේ එළියේ තියෙන දේවල් මේ ඔක්කොම විසි වෙච්චා. මේ ලෝක සත්වයා තුලින් එළියට විසි වෙච්ච මේ ඔක්කොම තියෙන්නේ. මේ හැමතැනම තියෙන පින්වතුනි රාග, ද්වේෂ, මෝහ. රාග, ද්වේෂ, මෝහ සිතුවිලි තුලින් එළියට විසි වෙච්ච තමයි මේ වැඩි හරියක් ඔබට මේ ලෝකේ පේන්න තියෙන්නේ. ඒකට හේතුව තමයි පින්වතුනි මේ ලෝක සත්‍යය පෙළෙනකොට පෙළීමෙන් නිදහස් වීම උදෙසා අபிසංකාර වඩනවා. ආන්ගේ අபிසංකාරයේ ප්‍රතිඵලයක් විදිහට තමයි පින්වතුනි ඔබට මේ පේන්න තියෙන හැම එකක්ම පේන්න තියෙන්නේ. දැන් මේ ඉස්සරහා කොස් ගහක් තියෙනවා. මේ කොස් ගහ හැදුනේ කොහොමද කියන්නේ? මේ කොස් ගහ හැදුනේ කොහොමද? ඔය කොස් ගහ උතන හිටුනේ කොහොමද? අවිද්‍යාව නිසා තණ්හාව හටගෙන. දැන් අපි ඒව තව ටිකක් විස්තර කරගන්නවා ඉස්සරහදී. අවිද්‍යාව නිසා තණ්හාව හටගත්තා.
තණ්හාව හටගත්ත ගමන් පෙලෙන්න පටන් ගත්තා. පෙලි ඉන්න බෑ පින්වතුනි, ඒක මහා පුදුම අසරණතාවයක් යමෙක් පෙලෙන්න ගත්තා කියලා කියන්නේ. පුදුම අසහනයක් එනවා පෙලීමෙන් නිදහස් වෙන්න. ආන් ඒ පෙලීමෙන් නිදහස් වීම උදෙසා පින්වතුනි කර්ම කරනවා. ඒ කර්ම කළාට පස්සේ ආහාර රැස්වීමක් සිද්ධ වෙනවා. ඒ ආහාර රැස්වීම සිද්ධ වෙනකොට පින්වතුනි නිබ්බත්ති වෙනවා. ඔන්න උදා වුණා ලෝකෙට. දැන් මට කියන්න පින්වතුනි කොහොම නොවිච්ච එක දෙයක් මේ ඔබට පේන තියෙන තැනක මේ ඔරලෝසුව අරිහතුන් වහන්සේ නමද? අරිහතුන් වහන්සේ නමකට මේ ඔරලෝසුව හදන්න ඕනේද? නෑ. යම් කිසි පුද්ගලයෙක් පින්වතුනි තණ්හා වුණා. මොකද අවිද්‍යාව නිසා තණ්හා වුණා. තණ්හාව නිසා පෙළුණා. පෙළීම නිසා පෙළීමෙන් නිදහස් වෙන්න අபிසංකාරයක් කළා. ඒවත් කර්මයක් කළා. ආන් ඒ කර්මයේ ප්‍රතිඵලය තමයි මේ තියෙන්නේ. ඒ කර්මයේ ප්‍රතිඵලයක් විදිහට පින්වතුනි ආහාර රැස් වෙලා ඉවරලා ඔන්න නිබ්බත් වෙලා තියෙනවා මේක. අවිද්‍යාව තෘෂ්ණා කර්ම ආහාර නිබ්බත්යෙන් තමයි පින්වතුනි මේ ලෝකෙ තියෙන හැම එකක්ම නිර්මාණය වෙලා තියෙන්නේ. එවනම් මේ බාහිර ලෝකයේ තියෙන මේ කිසි දෙයකට පින්වතුනි අපිට තණ්හා කරන්න බෑ. නමුත් අපි ඒව රැක ගන්න මහ අරගලයක යෙදෙනවා. එතකොට කියනවා අපි ඒවට තණ්හායි කියලා. නමුත් බාහිර ලෝකේ තියෙන ඒවට තණ්හා කරන්න බෑ පින්වතුනි. තණ්හා කරන්න පුළුවන් හිතින් මිසක් අතින් නෙමෙයි. තණ්හා කරන්න පුළුවන් අතින් නම් මේ බාහිර තියෙන ඕන එකකට තණ්හා කළ හැකියි. තණ්හා කරන්න හිතින් නිසා පින්වතුනි මේක හිතට එනකන් අපිට තණ්හා කරන්න බෑ. ඔබ එකඟයි දෙයකත් එක්ක? මේ එළියේ තියෙන එකක් හිත ඇතුළට එනකන් අපිට පුළුවන් තණ්හා කරන්න ඒකට බෑ. ඔබ එහෙනම් ඒක දිහා දැක්ක ගමන් මොකද වෙන්නේ පින්වතුනි? ඇහැයි රූපයයි ගැට වෙලා චක්කු විඥාන සම්පස්සාරහා මේක ඇතුළට එනවා. දැන් හිත ඇතුළට ආවට පස්සේ පින්වතුනි ඔන්න දැන් පුළුවන් ඔබට තණ්හා කරගන්න. හිත ඇතුළට මේක එන්නේ පින්වතුනි රූප වේදනා සංඥා සංකාර විඥාන විදිහට. රූප විතරක් ඇවිල්ලා හරියන්නේ නැහැ. ඊට අමතරව සංඥා වේදනා සංඥා සංකාර විඥාන ස්වභාවය හැදෙන්න ඕනේ. ඕන්න ඔය පහ හිත ඇතුළට ආවට පස්සේ පින්වතුනි ඔබට තේරෙනවා මම ඔබ රූපේ දැක්කයි කියලා. ඔබ රූපේ දැක්කයි කියලා නිගමනයට එනකොට පින්වතුනි දැන් ඔබට පුළුවන් මේ රූපෙට ඇලෙනවද නැද්ද කියන එක තීරණය කරන්න. ඇලෙන්න පුළුවන්, ගැටෙන්න පුළුවන්, නැත්නම් උපේක්ෂාවෙන් බලන් ඉන්න පුළුවන් පෙලි. ඊළඟ පාර ඇලෙනවා හරි ගැටෙනවා හරි කියලා හිතාගෙන. ගැටෙනවට වඩා ලෝක සත්‍යය බලන් ඉන්නේ ඇලෙන්න හැමදෙස්සෙම. ඇලෙන්න බලන් ඉන්න කෙනාට ඇලෙන්න බැරිම එකක් ආවොත් එහෙනම් මොකද වෙන්නේ? දැන් ගැටෙනවා. කිසිම chance එකක් නැත්නම් ඇලෙන්න දැන් ගැටෙනවා. හැබැයි පොඩි හරි chance එකක් තියෙනවා නම් පින්වතුනි පෙලි බලන් ඉන්නවා ඊළඟ මොහොතේ හරි මේකට ඇලෙන්න chance එකක් එයි කියලා. ඇලෙන්න අවස්ථාවක් උදා වෙයි කියලා. මේක තමයි ස්වභාවය. එහෙමනම් දැන් එළියේ තියෙන වස්තුවක් පින්වතුනි ඇතුළට ගන්න ක්‍රමවේද තියෙනවා පහක්. ඇස කන නාසය දිව ශරීරය කියන ඔන්න ඔය කරුණු ටික පාවිච්චි කරලා පින්වතුනි මේ එළියේ තියෙන එකක් ඇතුළට ගන්න වැඩ පිළිවෙලක් කරනවා. මේ එළියේ තියෙන එක ඇතුළට එනකොට පින්වතුනි රූප වේදනා සංඥා සංකාර විඥාන මට්ටමින් තමයි ඇතුළට එන්නේ. එහෙනම් ඇහැයි රූපයයි ගැටුණත් රූප වේදනා සංඥා සංකාර විඥානයි හැදෙන්නේ. කනයි ශබ්දයයි ගැටුණත් රූප වේදනා සංඥා සංකාර විඥානම තමයි හැදෙන්නේ. මනයි ධම්මයි ගැටෙන්නේ උනත් රූප වේදනා සංඥා සංකාර විඥානම තමයි හැදෙන්නේ. වෙන එකක් හැදෙන්න හේතු නැහැ. එහෙමනම් පින්වතුනි ඔය කොයි ආකාරයෙන් රූප වේදනා සංඥා සංකාර විඥාන ගොඩ නැගුණත් ඒක හිත ඇතුළට එන තාක්කල් පින්වතුනි ඔබට බෑ මේ එළියේ තියෙන රූපයක් දැක බලා ගන්න හෝ අහ ගන්න හෝ දැන ගන්න. දැන් ඔබට තේරෙනවද මේ එළියේ තියෙන රූප කොහොමද ඇතුළට එන්නේ කියලා? එහෙනම් දැන් ඔබට හොඳ ආකාරව වැටහෙනව නේද පින්වතුනි මේ එළියේ තියෙන වස්තුන්ට අපිට තණ්හා කරන්න බෑ කියලා? එහෙනම් ඔන්න දැන් මේක ඇතුළට එනවා. ඇතුළට එනකොට පින්වතුනි ඔන්න මම ඔබට පෙන්වන්නම් පළවෙනි උගුල. ලෝක සත්‍යයට ගැලවෙන්න බැරි පළවෙනි උගුල මම ඔබට පෙන්වන්නම්. දැන් ඔන්න මේක ඇතුළට ආවට පස්සේ මෙන්න මේ ආපු එකේ පින්වතුනි ස්වභාවයක් තියෙනවා. මොකද මේක ඔක්කොම එන්නේ හිත ඇතුළට. මේ හිතේ ස්වභාවයක් තියෙනවා පින්වතුනි උදා වෙලා වැය වෙලා යන ස්වභාවයක්. මේ හිත හැමදෙස්සෙම උදා වෙලා වැය වෙලා යනවා. ආයි උදා වෙලා ආයිත් වැය වෙලා යනවා. ඒක ඔබට ඔප්පු කරගන්න පුළුවන් විදිහක් තියෙනවා පින්වතුනි. එක්කෝ අභිධර්මයේ හරහා ගිහිල්ලා ඔප්පු කරගන්න පුළුවන්. ඒක අදින් තථාගතයන් වහන්සේව දැඩි ලෙස විශ්වාස කරලා ගන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔබට අත්දැකීමෙන්ම ගන්න පුළුවන් විදිහකුත් තියෙනවා. ඒ තමයි පින්වතුනි මේ වෙලාවේ මාව ඔබට පේනවා. මේ සද්දෙත් ඔබට ඇහෙනවා. ළඟ ඉන්න කෙනාගේ ගන්ධයත් ඔබට එනවා. කටේ තියෙන කෙලවල රහ හරි ඔබට දැනෙනවා. ඔබ ඉඳගෙන ඉන්න තැන අතක් රිදෙනවා, කකුලක් රිදෙනවා, පස්ස පැත්ත රිදෙනවා, මොකක් හරි රිදෙනවා. ඔය කියන ඔක්කොම එන අතරේ ඔබ හිතුවිලිත් එනවා. මේ ලයි කවුරු හිතන්නේ නැත්නම් එහෙම ඉන්නවද? එහෙමත් නෑ.
ඒකත් වෙනවා. එහෙනම් මේ එකම වෙලාවේ පින්වතුනි ඔබට තේරෙනවා මේ එකම වෙලාවේ මේ දේවල් වෙනවා වගේ. නමුත් ඔබ හොඳ ආකාරව දන්නවා පින්වතුනි අහන හිතකට බලන්න බෑ. අහන හිතකට බලන්න බෑ. එහෙනම් එක හිතකින් ඔබ අහනවා නම් පින්වතුනි ඒ හිතෙන්ම ආයි බලන්න බෑ. මොකද සලායතන දෙකක් එකපාර ක්‍රියාත්මක වෙන්නේ නෑ. එහෙනම් මේ තරම් වේගෙන් අපිට මේ දේවල් ඇහෙන්නේ දැනෙන්නේ හැම එකම වෙලාවෙ ඇහෙනවා වගේ තේරෙනවා නම් පිටුදින ඔබට වැටහෙන්නේ නැද්ද මේ හිත අධික වේගෙන් උදා වෙලා වැය වෙලා යනවා කියලා. මේ උදා වෙච්ච හිත වැය වුණේ නැත්නම් පිටුදින කවදාකවත් ඔබට පුළුවන්ද ඊළඟ හිත උදා කරගන්න? එහෙනම් ඔබට සද්දයක් ඇහෙනකොට ඒ සද්ද නිසා උදා වෙච්ච හිතක් තියෙනවා නම් පිටුදින ඒක වැය වුණේ නැත්නම් ඔබට ඉස්සරහා තියෙන රූපේ පේන්නේ නැහැ. එහෙනම් දැන් ඔබ හොඳ ආකාරව දන්නවා පින්වතුනි මේ හිත උදා වෙලා වැය වෙලා යනවා කියලා. ඒක වැටුණාද හැම කෙනාටම? හරි. එහෙනම් දැන් මේ හිත උදා වෙලා වැය වෙලා යනවා නම් පින්වතුනි. දැන් බලන්න එහෙනම් මේ හිත ඇතුළට රිංගන මේ රූප වේදනා සංඥා සංකාර විඥානත්මක් වෙන්න මොනේද? උදා වෙලා වැය වෙලා යනවා. එහෙනම් රූප වේදනා සංඥා සංකාර විඥාන වල ස්වභාවයක් තමයි පින්වතුනි උදා වෙලා වැය වෙලා යන ස්වභාවය. මෙච්චර කාලයකට පින්වතුනි තථාගතයන් වහන්සේ නමක් ලෝකේ පහළ වෙන්න කලින් මේ කිසිම සත්‍යෙක් දැනගෙන හිටියේ නෑ මේ හිත උදා වෙලා වැය වෙලා යනවා කියලා. මේ රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ඒවා උදා වෙලා වැය වෙලා යන ස්වභාවයෙන් යුක්තයි කියලා. කට්ටියක් ඇත කියලා කියන් හිටියා, තව කට්ටියක් නැත කියලා කියන් හිටියා. තවත් කට්ටියන් ඇහුවොත් එහෙම ඇත්තේද නැත්තේද නැත කියත් හිටියා. නමුත් හේතුම් පටිච්ච සම්භූතං හේතුභංගා නිරුද්ධති කියන ස්වභාවය දැනගෙන හිටියේ නෑ. එහෙනම් මේ හැම කරුණක්ම පින්වතුනි මේ හේතු ටික නිසා උදා වෙනවා, හේතු වැය වෙනකොට වැය වෙලා යනවා. එහෙනම් හේතු ටික නිසා උදා වුණා, හේතු වැය වෙනකොට වැය වෙලා යන ස්වභාවයෙන් යුක්තයි ඔය අතුරට එන රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ටික. ඕන්නේ එහෙනම් බලන්න පින්වතුනි ඔබ හිර වෙන පළවෙනි තැන. උදා වෙන වැය වෙන ස්වභාවයෙන් යුක්ත දෙයකට පින්වතුනි චන්ද රාගයක් ඇති වුණොත් මොකද වෙන්නේ? උදා වෙන වැය වෙන දෙයකට තණ්හාවෙන් බැඳුනොත් මොකද වෙන්නේ? උදා වෙන වෙලාවේ චන්දරාගෙන් බැඳුනොත් එහෙම පින්වතුනි වැය වෙනකොට මක් වෙනවද? ඒ කාන්තෙන් මඩන්න වැළපෙන්න වෙනව නේද? හොඳට සිහි කරලා බලන්න. උදා වෙන දෙයකට චන්දරාගෙන් බැඳුනොත් ඒ කාන්තෙම පින්වතුනි ඒක වැය වෙනකොට පෙලෙන්නම වෙනවා. මහා දුකකටපත් වෙන්නම වෙනවා. නමුත් පින්වතුනි දැන් හොඳට බලන්න එහෙනම් මේ රූප වේදනා සංඥා සංකාර විඥාන වල ස්වභාවයක් තියෙනවා අපිට පේන්න. ඇලුනොත් ඒ කාන්තේම පෙලෙන්න වෙනවා. මොකද හේතුව මේක උදා වෙන වැය වෙන ස්වභාවය නිසා. එහෙනම් උදා වෙන වැය වෙන ස්වභාවයෙන් යුක්තයි නම් පින්වතුනි යමක්. ඒකේ ලක්ෂණයක් අපිට පේන්න තියෙනව නේද? මොකක්ද ඒ ලක්ෂණේ? පෙලෙන බව, පෙලෙන සුළු ගතිය. දැන් ඇහෙන්ද කනෙන්ද නාසයෙන්ද දිවෙන්ද කයෙන්ද මනෙන්ද එන්නේ කියන එක අදාළ නැහැ. කොයි විදිහට හරි කමන්නේ ඇතුළට ආවනම් ඔය පහේ ස්වභාවයක් ගැන අපි මේ කතා කරන්නේ. ඒ කාන්තේම පින්වතුනි පෙළෙන සුළු ගතියක් තියෙනවා. ඇලුනොත් නම් පෙළෙනවාම තමයි. ඒක වැටුණාද ඔබට? ඊළඟට පින්වතුනි යමක් පෙළෙන සුළුයි නම් ඒ කාන්තේම පින්වතුනි ඒක දුක දෙනවද සැප දෙනවද? දුකම තමයි දෙන්නේ, සැපක් දෙන්න හේතු නැහැ. පෙළෙන සුළු දෙයක් ඒකාන්තෙම දුක දෙනව හැරෙන්න සැපක් දෙන්න හේතු නැති බව ඔබට හැම කෙනාටම අවබෝධයිද ඒක? හරි. එහෙනම් ඔන්න තව ලක්ෂණයක් තියෙනව නේද පින්වතුනි? ඒකාන්තෙම දුක්ඛ ලක්ෂණය ඔකේ තැම්පත් වෙලා තියෙනව නේද? දුක්ඛ ලක්ෂණය නම් ඒකේ තියෙන්නේ පින්වතුනි ඇලිච්ච ගමන් මහ ගිනි කුලා වෙනවා නම් ආස්වාදයේ පිනිස ඇසුරු කරලා වැඩක් තියෙනවද ඔය පහ? නෑ. මොකද හේතුව ගිනිම නම් දෙන්නේ පින්වතුනි ආස්වාදයේ පිනිස ඇසුරු කරලා වැඩක් නෑ. ආස්වාදයේ දෙන්නේ නෑ. එහෙනම් ආස්වාදයේ පිණිස ඇසුරු කළ වැඩක් නැත්නම් පින්වතුනි අන්න ඒකට කිව්වා ආසාරයි කියලා. කිසිම වැදගැම්මකට නෑ අපි හොයන දේ හම්බ වෙන්නේ නෑ එතනින්. ඔන්න එහෙනම් ලක්ෂණ තුන තේරුම් ගත්තා. දැන් ওই ලක්ෂණ තුන තියෙන්නේ මොනවද? ওই ලක්ෂණ තුන තියෙන්නේ මොනවද? රූප වේදනා සංඥා සංකාර විඥාන තුල. මොකෙන් එනේ වේද? මොකෙන් එනේ වේද ඔක තියෙන්නේ? ඇසෙන් එනේ වේද? ඒවැ විතරද? එහෙම එකක් නෑ. ඇස කන නාසය දිව ශරීරයේ මන කියන ඔය ඉන්ද්‍රිය හයම හරහා ඇතුළට රිංගන ඔක්කොටම පින්වතුනි ඔය ලක්ෂණේ තියෙනවා. එහෙමනම් දැන් මට ඔබ කියන්න පින්වතුනි මෙන්න මේ ලක්ෂණ තුන හරියාකාරව දැකගත්ත නැති ලෝක සත්‍යය හිතාගෙන ඉන්නවා ආස්වාදයි සැපයි සාරයි කියලා. ආස්වාදයි සැපයි සාරයි කියලා හිතාගත්ත ගමන් වෙන්නේ පින්වතුනි ඒකට බැඳෙනවා. ඒකට තණ්හා වෙනවා.
දැන් ලෝක සත්‍යය හිතාගෙන ඉන්න එකද වැදගත් වෙන්නේ? එහෙම නැත්නම් ඇත්තටම ලෝකේ තියෙන එකද වැදගත් වෙන්නේ? කෙනෙක් ඉන්නවා යා හිතාගෙන ඉන්නවා යා අමරණීය කෙනෙක් වහ බිව්වට මැරෙන්නේ නැහැ කියලා. ඒ යා හිතාගෙන ඉන්න එක. ඒ හිතාගෙන ඉන්න කනුව යා වහ බොනවා. දැන් නොමැරි දියේද? එයා මැරෙනවා. හේතුව මොකද? හිතාගෙන ඉන්න එක වැඩක් නෑ. යථාර්ථයයි වැදගත් වෙන්නේ. දැන් ඔබ හිතාගෙන ඉන්න ඔබගේ අම්මා මැරෙන්නේ නැහැ, තාත්තා මැරෙන්නේ නැහැ. යාළුවන්ගේ අම්මලා තාත්තලා කොච්චර මැරුණත් අපේ අය මැරෙන්නේ නැහනේ. එහෙම තමයි ඔබට හිතෙන්නේ. නමුත් පිටින් ඔබ හිතාගෙන ඉන්න එක නෙමෙයි වැදගත්. ලෝකේ යථාර්ථයයි වැදගත්. එහෙනම් යථාර්ථයේ දන්නේ නැතිකම තමයි පිටුතුනි අවිද්‍යාව කියලා කිව්වේ. යථාර්ථය එකක්, අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන්නේ යථාර්ථය. නොදන්නාකම තමයි පිටුතුනි නිත්‍ය සුඛ ආත්ම කියලා හිතාගත්තේ. යථාර්ථයේ දන්නේ නැතිකම නිසා නිත්‍ය සුඛ ආත්ම කියලා හිතාගත්තා. ඒ හිතාගත්ත ගමන් මොකද වෙන්නේ? තණ්හා වුණා. හැබැයි අමතක කරන්න එපා පිටුතුනි ඔබ මොකක් හිතාගෙන තණ්හා වුණත් තණ්හා වෙන්නේ මොකටද? අනිත්‍ය දුක්ඛ අනාත්ම එකකට. අනිත්‍ය දුක්ඛ අනාත්ම ස්වභාවයෙන් යුක්ත එකකට තමයි ඔය තණ්හා වුනේ. ඒ කියන්නේ පෙළෙන සුළු, දුක් දෙන සුළු, ආසාර දෙයකට තමයි ඔය තණ්හා කරලා තියෙන්නේ. ඕක ආස්වාද දෙනවයි කියලා හිතාගෙන. නමුත් හිතාගත්ත එක වැදගත් නෑ. ඇලිච්ච ගමන් දැන් මොකද වෙන්නේ? මොකද වෙන්නේ? පෙළෙනවා. ඇලිච්ච ගමන් පෙළෙනවා විතරක් නෙමෙයි පිංගුතුනි අර මහා ගින්න උදා වෙනවා. අර මහා දුක උදා වෙන්න පටන් ගන්නවා. 11 මහා ගින්නේම පිංගුතුනි අනන්ත අප්‍රමාණව දැවෙන්න පටන් ගන්නවා. කරන්න දෙයක් නෑ දැන්. මොකද ආස්වාදයි සැපයි සාරයි කියලා ගත්ත ගමන් තණ්හාව හට ගන්නවා. ඒක නතර කරන්න බෑ. තණ්හාව හට ගත්ත ගමන් මොකද වෙන්නේ පිංගුතුනි? දැන් මෙහි උදා වෙන වැය වෙන එකකට නේද තණ්හා කළේ? උදා වෙන වැය වෙන දෙයට තණ්හා කරපු ගමන් මොකද වෙන්නේ? එහෙමම පෙලෙන්න ගත්තා. පෙලෙනව විතරක් නෙමෙයි පිංගුතුනි අර මහා ගිනි 1000ටපත් වෙන්න පටන් ගත්තා. ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස කියන අනන්ත අප්‍රමාණ 11 මහා ගින්නෙම දැවි දැවි යන පුද්ගලයෙක් බවට පත් වුණා. මොකද පුද්ගලයෙකුත් උතන හැදිච්ච නිසා. ඒක තව ඉස්සරහට අපි කතා කරමු. මෙච්චර වෙලා තිබුණේ දුක්ඛ ලක්ෂණේ විතරයි. මෙච්චර වෙලා තිබිච්ච දුක්ඛ ලක්ෂණය පිංගුතුනි දුකක් බවට හරවගත්තේ කවුද? අවිද්‍යාව තෘෂ්ණා නිසා. අවිද්‍යාව තෘෂ්ණා නිසා මොකද වෙන්නේ පිංගුතුනි? අර මෙච්චර වෙලා දුක්ඛ ලක්ෂණේ බවට පත් වෙලා තිබිච්ච එක දැන් මොකක් බවට පත් වුණාද? දුකක් බවට පත් වුණා. දුකක් බවට පත් ගමන් පිංගුතුනි දැන් විඳින්නෙක් හැදුනා. දුක්ඛ ලක්ෂණය දුකක් බවට පත් වෙච්ච ගමන් විඳින්න හැදුනා. විඳින්න හැදුනා නම් දැන් ඉතින් මොකද්ද කරන්න තියෙන්නේ? කෑ ගගා හූතිය තියා අඬ මක් කරන්න තියෙන්නේ? විඳින්න තමයි තියෙන්නේ ඔක. විඳින්නාට දුක පනවමි කිව්වේ ඒකයි තථාගතයන් වහන්සේ. හොඳට තේරුම් ගන්න රූප වේදනා සංඥා සංකාර විඥාන වලට බැනලා වැඩක් නැහැ. ඇයි? රූප වේදනා සංඥා සංකාර විඥාන වල ස්වභාවයක් තියෙනවා. ඒක හරියට ඔබේ ගෙදර තියෙන ඇසිඩ් බෝතලේ ස්වභාවය වගේ. ඇසිඩ් වල ස්වභාවයක් තියෙනවා පිච්චෙන සුළුයි. දැන් ඇසිඩ් වලට බැනලා හරියනවද? නෑ ඇසිඩ් පිච්චෙන සුළුයි. ඇසිඩ් ඔබ පිච්චුවේ නෑනේ කවදාවත්. ඇසිඩ් පිච්චෙන සුළුයි. පිච්චෙන සුළුයි නම් පිංගුතුනි අපි දැනගන්න ඕනේ අල්ලන්න නැතුව ඉන්න. ඉතින් පිච්චෙන සුළුදේ පිච්චෙන සුළුයි කියලා දන්නේ නැති වුණාම මොකද වෙන්නේ? අල්ලනවා. අල්ලපු ගමන් පිංගුතුනි පිච්චෙනවා. එහෙනම් ඒ පිච්චි කියන්න ඕනේද? නෑ. වා කියන්න ඕනේ පිංගුතුනි මේ පුද්ගලයාගේ තියෙන අවිද්‍යාව. ඒ පුද්ගලයා ඒ ඇසිඩ් වල ස්වභාවය ගැන දැනන් හිටියේ නැතිකම. ඉතින් ඒක හැඟවෙන දෙයක් පිංගුතුනි තථාගතයන් වහන්සේ ලෝකේ පහළ වෙනකන් ඒක එළියට එන්නේ නෑ. ඒක හැඟවිලා තියෙනවා. ලෝක සත්‍යය ඇති වෙන්න ඇසිඩ් අල්ලනවා. අල්ලන එකව පිච්චෙනවා. පිච්චෙන ඌ අල්ලනවා. එහෙනම් රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහේ පිංගුතුනි ඔබව දවන තවන ගතියක් නැහැ. ඒකේ ස්වභාවයක් තියෙනවා. ඒ ස්වභාවය හරියට දැනගත්තොත් පිංගුතුනි මේ ප්‍රශ්නෙට උත්තරයක් ගන්න පුළුවන්. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ලෝක සත්‍යයට ඒක දැනගන්න බෑ. මොකද අත්දැකීමෙන් ලැබෙන දෙයක් තියෙනවා පිංගුතුනි ආස්වාදය කියලා. දැන් මම ඔබෙන් අහුවොත් එහෙම කේක් කෑල්ලක් කනකොට ආස්වාදයිද නැද්ද කියලා. කවුරු හරි මෙතන ආස්වාද නැහැ කියලා. හැමෝටම කේක් කෑල්ලක් කනකොට ආස්වාදයි. ඉතින් කේක් කෑල්ලක් කනකොට ආස්වාද වෙනකොට පිංගුතුනි දැන් කවුරු හරි කිව්වොත් එහෙම නෑ ඕකේ ආස්වාද නෑ උඹට ඔය මුලා වෙලා උඹ ඉන්නේ කියලා පිළිගන්නේද? නෑ. අර කියන කෙනාට කියන්නේ නේද උඹට පිස්සු ඇදිලා. උඹත් කාලා බලහංගෝ ආස්වාද නැද්ද කියලා මේක. මේ කොච්චර ප්‍රණීතද බලපංග මේක කාලා. ආදි වශයෙන් අහන්නේ නැද්ද?
රූපයක් දැක්කට පස්සේ අර බලපං අර ලස්සන එකේ කියලා යාළුවෙකුට කියන්නේ නැද්ද? ඔබ කිව්වොත් එහෙම ලස්සන කොහෙද මං රූප වල ලස්සන තියෙන්නේ? ඔය ලස්සන රූපයක් දකින්නව නෙමෙයි. ලස්සන ඇහැ නැත්නම් ලස්සන හිත රූපයක් දකින්න ඔය කියලා ඔබ කිව්වොත් එහෙම ඔබට පිස්සුයි කියලා කියන්නේ නැද්ද? මොකද හේතුව පින්විතනි ලෝක සත්‍යයට ඒක දැක්කට පස්සේ මහා ප්‍රසාදයක් හට ගන්නවා ලස්සනයි කියලා හිතෙනවා. එයාට අත්දැකීමෙන් ලැබෙන දෙයක් ගැන මේ කතා කරන්නේ යා. මෙන්න මේ අත්දැකීමෙන් ලැබෙන මේ ආස්වාදය නිසා පින්විතනි මේ ලෝක සත්‍යය මේ මර උගුලට අහු වෙනවා. තනි කරම මේ ආස්වාදය කියන්නේ මර උගුලක් කියලා තථාගතයන් වහන්සේ දේශනා කළේ ඒක නිසා. ආස්වාදය නිසා තමයි මේ ලෝක සත්‍යය සසරේ තැරිසරන්නේ. ඔය ආස්වාදය කියන එක මාත්‍රයක්වත් දැනෙන්නේ නැත්නම් පින්විතනි කවදාකවත් මේ ලෝක සත්‍යය සසරේ තැරිසරන්නේ නැහැ. මේ ආස්වාදය කියන එක දැනෙනවා. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ පින්විතනි මේ ආස්වාදය කියන්නේ තනි කරම මර උගුලක්. තනි කරම මුලාවක් මායාවක්. නමුත් මේක දැනෙනවා. දැනිච්ච ගමන් වෙන්නේ මොකද්ද පින්විතනි ආයෙ අහු වෙනවා ඒකට. ඊළඟ එකට කටයුතු කරගන්නවා. දැන් අපි ඒක හොඳ ආකාරව අවබෝධ කරගමු තව ටිකක්. එහෙනම් දැන් හොඳට හිතලා බලන්න පින්විතනි මේක ආස්වාදයි සැපයි සාරයි කියලා ගත්ත මුලා දෘෂ්ටියට. මේ මුලා දෘෂ්ටියට ගත්ත ගමන් දැන් ඊළඟට මොකද වෙන්නේ මේකට බැඳෙනවා. මොකද ආස්වාදයි නම් නොබැඳෙන කෙනෙක් කවුරු හරි ඉන්නවද? ආස්වාදයි නම් සැපයි නම් සාරයි නම් නොබැඳෙන කෙනෙක් ඉන්නවද කවුරුද? බැඳෙනවා. හැම කෙනාම බැඳෙනවා. දැන් බැඳුනා. බැඳිච්ච ගමන් මොකද වෙන්නේ? පින්විතනි උදා වෙන වැය වෙන දෙයටනේ දැන් මේ බැඳුනේ. දැන් මොකද වෙන්නේ? දැන් මේක වැය වෙලා යනකොට පින්විතනි දරන්න බෑ. ඔය බැඳෙන එක පින්විතනි රූප වේදනා සංඥා සංකාර විඥාන මට්ටමකට තව එහා බැඳෙන ක්‍රමයක් තියෙනවා. ඒ තමයි ජීවිතයට බැඳෙනවා. උදා වීමට බැඳෙනවා. මොක වුණක් කමන්නේ උදා වෙනවට බැඳෙනවා. මම ඒක ගැන තාම කතා කරන්නේ නැහැ ඔබත් එක්ක. ඒ පින්විතනි අන්තරා පරිනිබ්බායි මට්ටමක් ගැන මම කතා කරේ. ඒක දැම්ම කතා කරන්න ඕනේ නැති නිසා වැඩි කතා කරලා නැහැ ඒක. කොහොමදවත් ගැලවෙන්න හම් වෙන්නේ නැහැ මේකෙන්. මොකද හේතුව පින්විතනි ජීවිතේට ආසයි නම් මොකද වෙන්නේ? දැන් මේ හිතක් ගානේ උදා වෙලා වැය වෙලා යනකොට වැය වෙන්නේ මොකද්ද? ජීවිතේ නේද වැය වෙන්නේ. හිතක් ගානේ ජීවිතේ නම් වැය වෙන්නේ දැන් ඔබ හිතලා බලන්න පින්විතනි ජීවිතේට ආසයි නම් ඔබ පැවැත්මට ආසයි නම් ජීවත් වෙන්න ආසයි නම් මොහොතක් ගානේ මොකද වෙන්නේ ඔබට? ඔක දරා ගන්න පුළුවන්ද ඔබට ජීවිතේ වැය වෙලා යනකොට? ජීවිතේට ආස නැති කවුරු හරි ඉන්නවද? ජීවිතේ ඔහොමම යන්න ඉඩ දෙන්න කාටද පුළුවන්ද? දැන් ඉන්න ඔන්න දැන් වැය වෙලා ඔන්න මැරෙන්න යන්නේ දැන්. පුළුවන් ඉඩ දෙන්න? එහෙම ඉඩ දෙන්න පුළුවන් පිළිදෙන එක්ක අනාගාමී ඵලයේ ඉන්න කෙනෙක් විශේෂ කෙනෙක් ඉන්නවා අනාගාමී ඵලයේ. එහෙම නැත්නම් අරිහතුන් වහන්සේට. ආන් ඒ කෙනා තමයි පිළිදෙනි සංඥා වේදිත නිරෝධයට සම්බන්ධින්නේ. ආස සමාපatti සහිත අනාගාමී ඵලයේ ඉන්න කෙනෙකුට පුළුවන් සමහර වෙලට ඒක කරගන්න. අතාරිනවා ඒක එහෙමම. එහෙම නැතුව කරන්න බෑ කාටවත්. එහෙනම් ඔබ හැම කෙනාම පිළිතුරු ඔබගේ ජීවිතේ වැය වෙලා යනකොට දඟලලා මක් කරනවද? ආපහු ගොඩ නගා ගන්නවා. එහෙනම් මේක ගිනි ගොඩක්ම තමයි පිළිතුරු. මොකද එතනින් ගැලවෙන්න බෑ කාටවත්. අරූපාවචර බ්‍රහ්ම ලෝකේ ඉන්න බ්‍රහ්මයාටවත් බෑ පිළිතුරු එතනින් ගැලවෙන්න. ඉතින් අපි ඒක කතා කරන්නේ ඊට මෙහා තියෙන එකක් ගැන කතා කරමු. මෙහා තියෙන ටික හරියට ගෝචර කරගෙන අපි අන්තිම කෙරවලට යන්. එහෙනම් මෙහා තියෙන ඒවා ගැන කතා කළාට පස්සේ පින්විතෙන් එන ඇහෙන් රූපයක් දැක්කත් කනෙන් ශබ්දයක් ඇහුවත් ඔය මොන අවස්ථාවක් ආවත් පින්විතෙනි මේක ඇතුළට එනවනේ. මේ ඇතුළට ආපු ගමන් මොකද වෙන්නේ? ඔබගේ හිතේ අර දෘෂ්ටියක් තියෙනවා සංඥාවෙන් චිත්තයෙන් පඳු ගහිලා තියෙන නිසා පින්විතෙනි මේක ආස්වාදයි සැපයි සාරයි කියලා. ඔබ මොකද කරන්නේ? අර ආපු එකට ඇලෙනවා. ඒක නතර කරන්න බෑ. ඔබ ඒකට ඇලෙනවා. ඇලිච්ච ගමන් මොකද වෙන්නේ පින්විතනි මේක වැය වීම නිසා දැන් මක් වෙනවද? දැන් පෙලෙන්න පටන් ගන්නවා. දැන් පෙලි ඉන්න බෑ පින්විතනි මේ ලෝකේ ඉන්න කාටවත්. එහෙනම් මේ පෙලීමෙන් නිදහස් වීම නිසා දැන් මක් කරන්න වෙනවද? අபிසංකාර කරන්න වෙනවා. පෙලීමෙන් නිදහස් වීම උදෙසා අபிසංකාර කරන්න වෙනවා පින්විතනි මෙන්න මේ අபிසංකාරයේ ප්‍රතිඵලයක් ලෙස. පුනර්භවයේ සකස් වුණා. ඔන්න ඊළඟ එක අර වැය වෙලා ගිය එක ඔන්න නැවත වතාවක් උදා කරගත්තා. මෙන්න මේ වෙලාවේදී පින්විතනි මොකද වෙන්නේ? මෙච්චර වෙලා පිළිපෙලී හිටියා. දැන් පිළීමෙන් මක් වුණාද? නිදහස් වුණා. මෙච්චර වෙලා පිළිපෙලී හිටියා. පිළීමෙන් නිදහස් වුණා. ඕන් ওই වෙලාවේදී පින්විතනි අර මල භූතය එළියට එනවා. කවුද මල භූතයා? ආස්වාදය. ආස්වාදය කියන එක එළියට එනවා. ආස්වාදය කියන එක පින්විතනි ඔබ හරියට තේරුම් ගන්න ඕනේ.
ආස්වාදයේ තේරුම් ගන්න නැතුව මේ කිසිම කෙනෙකුට පින්විතනි මෙතනින් ගොඩ යන්න බෑ. මොකද ආස්වාදයේ තමයි මේ ලෝක සත්‍ය අහුවෙලා තියෙන ආදීනව නම් එහෙම මෙහෙන් තේරෙනවා. නමුත් ආස්වාදයේ තමයි තේරුම් ගන්න බැරි. මොකද ආස්වාදයේ කිව්වම ලෝක සත්‍යය හිතන් ඉන්නේ ඕ ආස්වාද තියෙනවා, ආස්වාද රූපෙත් තියෙනවා, වේදනාවෙත් තියෙනවා, සංඥාවේ සංකාරයේ විඥානයේ හැමතැනම ආස්වාද තියෙනවා කියලා හිතාගෙන කටයුතු කරනවා. ඒක නිසා රූපයක් දැක ගමන් ආස්වාදයි කියලා යාට තේරෙනකොට පින්විතනි ලස්සනයි කියලා වැටහෙනවා යාට. මට ඔබ මං අහන්නම් ප්‍රශ්නයක් ඔබගෙන් සරල ප්‍රශ්නයක් මට කියන්න. ඔබ කැමති රූප ලස්සනයිද? නැත්නම් ලස්සන රූප වලට ඔබ කැමතිද? කැමති රූපේ ලස්සනයිද නැත්නම් ලස්සන රූපෙට ඔබ කැමතිද? කැමති රූපේ ලස්සනයිද ලස්සන රූපෙට කැමතිද? කැමති රූපේ ලස්සනයි. එහෙනම් ඔබට තේරෙන්න ඕනේ පිටුනේ ලස්සන කියන එක කොහෙන්ද ආවේ කියලා. ඔබ කැමති නැති කිසිම රූපයක් ලස්සන නැහැ. හොඳට බලන්න ඔබගේ ජීවිතේ දිහා. ඔබ කැමති රූප ලස්සනයි. එහෙනම් ලස්සන ආවේ කොහොමද? ඔබ කැමති වුණා, කැමති වෙනකොටම පහ වැය වෙලා ගියා. දැන් පෙළුණා. දැන් පෙලීමෙන් නිදහස් වෙනකොට මොකද වෙන්නේ? මොකද පිළීමෙන් නිදහස් වෙන අபிසංකාරයක් කරන්නේ. ඒ අபிසංකාරය කරන වෙලාවට පිඟුතුනි නැවත ඔය පහ උපදිනවා. ඒ නැවත ඔය පහ උපදිනවත් එක්කම අර පිළීමෙනුත් මක් වෙනවද? නිදහස් වෙනවා. පිළීමෙන් නිදහස් වීම නිසා ආස්වාදය එනවා. නැවත අර පහ උපදිනවා අபிසංකාරය නිසා. ඒ පහ උපදිනවත් එක්කම තමයි අර ආස්වාදයක් එන්නේ. දැන් මොකද වෙන්නේ පිඟුතුනි? ඔය ආස්වාදී කියන මල භූතය අර පහාසේ රිංගනවා. ඒ පහාසේ රිංගුව ගමන් දැන් ඔබට හිතෙන්නේ මොකක් කියලාද මේක? ආස්වාදී පහක් කියලා. ආස්වාදී පහ පින්වතුනි ඇහෙන්නම් ආවේ ඔබ ඒකට කියනවා මොකක් කියලාද? ලස්සනයි කියලා. ආස්වාදී පහ කනෙන්නම් ආවේ ඔබ ඒකට කියනවා හරි මිහිරි කියලා. ආස්වාදී පහ දිවෙන්නම් ආවේ ඔබ ඒකට කියනවා ප්‍රණීතයි කියලා. සම්මතේ රසයි කියලා. ඕක තමයි ස්වභාවය. දැන් මේ මල භූතය මේකාසේ රිංගනකොට පින්වතුනි මේ ලෝක සත්‍යයට ගැලවෙන්න බෑ. තථාගතයන් වහන්සේගේ දේශනාව අහන්න නැත්නම් පින්විතනේ කවදාකවත් හිතා ගන්නවත් බෑ ඒක. දැන් ඔබ නිකමන හිතලා බලන්න. අපිට හිතේද ඔහොම එකක් කියලා? බණ ටික අහගෙන යනකොට නම් ආනේ මේක හරි සරලයිනේ මේක කිසි ගේමක් නෑනේ කියලා එමෙ හිතෙන්න පුළුවන් කෙනෙකුට. ඔබ නිකමන හිතලා බලන්න පින්විතනේ කිසිම දෙයක් නැති කාලේ තථාගතයන් වහන්සේට මේවා වැටහුණා කිව්වහම උන්වහන්සේගේ ප්‍රඥාව ආයි හිතා ගන්න පුළුවන් එකක්ද කියලා. අපි මේ කතා කරන්නේ වැලි කැට යන්නේ උන්වහන්සේගේ ප්‍රඥාවෙන්. අපි මේ කතා කරන අභිධර්මයේ නෙමෙයිනේ පින්විතනේ. දේශනා කරපු සූත්‍ර වලින් පුංචි කෑල්ලක් අරගෙන ඒක නෙමෙයි විග්‍රහ කරගන්න හදන්නේ. හිතලා බලන්න මොනතරම් ප්‍රඥාවක් උන්වහන්සේට තියෙන්නේ නැද්ද කියලා. මොකද කිසිම කෙනෙකුට බෑ පින්වතුනි ඔය දෙන්න වෙන් කරගන්න. ඔය දෙන්න ආවේ කොහෙන්ද කින්දවන්ද කියලා දැනගන්න බෑ පින්වතුනි කිසිම කෙනෙකුට. උන්වහන්සේගෙන් අසා දැනගත්තේ නැත්තම්. එහෙනම් දැන් අපි හොඳටම දන්නවා මේ කාරණාව. දැන් මොකද්ද වෙන්නේ පින්වතුනි? මේ වැයවීම නිසා මහා පිළීමක් හටගත්තා. ඒ පිළීම දුරු කරගන්න තමයි මේ අபிසංකාරය වඩන්නේ. හොඳට මතක තියාගන්න පින්වතුනි මේ ලෝකේ චණ්ඩි නෑ. මේ ලෝකේ ඔක්කොම ඉන්න පින්වතුනි අනාථයෝ අසරණ වෙච්ච උන්. කෙලුණාට පස්සේ පින්වතුනි මේ ලෝක සත්‍යය පුදුම අසරණතාවයකටපත් වෙනවා. ඒ අසරණතාවයටපත් වෙලා මොකක් හරි කළා මේ පිළීමෙන් නිදහස් වෙන්න උත්සාහ කරනවා. ඔබ දැකලා ඇතිනේ පින්වතුනි 30ක් වයසට ගිය මහත්තුරු ඉන්නවා බ්‍රීෆ් කේස් එකකුත් අතේ අරගෙන ටයි කෝටුත් දාගෙන. බස් එකට නැගලා ඉවරලා තරුණ කෙල්ලන්ට ඉන්න දෙන්නේ නැති. ඔබ නිකමන හිතලා බලන්න පින්විතනේ මේ තරුණ කෙල්ලෙක් දැක්ක ගමන් මේ මහත්යන මොන තරම් පීඩාකාරී ස්වභාවයක් හිතට එනවද කියලා. මොන තරම් පිළිල්ලකින් පෙළෙනවද කියලා. ඒ ආස්වාදයි සැපයි සාරයි කියලා ගත්ත දේවල් පේනකොට දැන් මොකද වෙන්නේ? ඒව වැය වෙනකොට පින්විතනේ ඉන්න බෑනේ. කෙල්ල වැය වෙනව නෙමෙයි ඒකේ ඔහේ ඉන්නවා. වැය වෙන්නේ මොකද්ද? අර හිත ඇතුලේ හටගත් රූප වේදනා සංඥා සංකාර විඥාන ටික වැය වෙලා යනකොට පින්විතනේ දැන් මොකද වෙන්නේ? මහා පිළිල්ලක් හට ගන්නවා. මේ මිනිස්සයා හොඳ ආකාරව දන්නවා පින්විතනි මේ වැදගත් ආයතනයක වැදගත් නිලධාරියෙක් කියලා එතුමා. හොඳටම දන්නවා හොඳ පෞල් පරිසරයකින් පැවතගෙන ඉන්න මිනිස්සෙක් කියලා. හොඳටම දන්නවා යමක් කමක් හොඳට හරි හම්බ කරගත්ත කෙනෙක්, හොඳ දරුවෝ ඉන්න කෙනෙක්, වැදගත් ඥාති පරම්පරාවක් ඉන්න කෙනෙක්. ඔය හැම එකක්ම මේ මිනිස්සයා දන්නවා. ඒ වගේම දන්නවා ගිය සතියේත් ඕක කරන්න ගිහිල්ලා ගුටි කාලා ලේපරාගෙන ගෙදර ගියේ කියලා. නෝන හැම දැනගත්තොත් එහෙම පෞලත් ඉවර කියලා ඒකත් දන්නවා. නමුත් පින්විතනි මූ ගිහිල්ලා හේතු වෙන්නේ නැද්ද? නිකමන හිතලා බලන්න ඔබ. අර ඔක්කොම දැනත් පින්වතුනි මේකට සිද්ධ වෙනව නේද ඒක කරන්න. දැන් ඒකට ගහලා හරියන්නේ නැහැ නේද? ඔබට හිතෙන්නේ නැද්ද පින්වතුනි මහා පුදුම අසරණතාවයකටපත් වෙච්ච මිනිසෙක් කියලා ඔය?
බලන්න අවිද්‍යාව තෘෂ්ණාවක් කරපු හරිය. අර බල්ලු තඩියෙක් කලේ නැද්ද කියලා මේ මිනිස්සයා. ඔබ කියන්න පුළුවන් එහෙම හරියන්නේ නැහැ නේ. ඔබ කරන්න එපා කියලා කියන්න පුළුවන්. එහෙනම් මම ඔබට කියන්න කරන්න එපා කියලා එක. ඔබ කැමතිම ටීවී ප්‍රෝග්‍රෑම් එක තියෙනව නේද? ඔබ ටීවී එක බලනකොට ඔබ කැමතිම එක තියෙන්නේ. ආන් එක නොබල ඉන්න. ඒක ටීවී එකේ යන වෙලාවට ඔබ අහක බලාගෙන ඉන්න. කන් දෙක ඇඟිලි ගහගෙන. පුළුවන්ද? ඉන්දි. කොහමද ඔබගේ හිත? ප්‍රීතියෙන් පිනා ගිහිල්ලා දින්නේ. ඈ? ඔයාලා හොඳම ටීවී ප්‍රෝග්‍රෑම් එක යන වෙලාවට පින්විතනේ ඔබ අනිත් පැත්ත නරවල ඇස් දෙකත් බැඳලා කන් දෙකත් පහළ ඉවරලා තිබ්බොත්. ඔබට කොහොම දැනේද? පුදුමාකාර පීඩාකාරී ස්වභාවයක් දැනෙන එකක් නැද්ද ඔය හිතට? ඒ වගේම තමයි පින්විතනේ අර මිනිහයාට සිද්ධ වෙන්නේ. ඒක විතරක් නෙමෙයි පින්විතනේ අස කන නාසය දිව ශරීරය කියන ඔය ඕනෙම තැනකින් මනත් ඇතුළු ඔය ඕනෙම තැනකින් පින්විතනේ පෙලිල්ල හටගත්ත ගමන් කොහොම හරි උත්සාහ කරන ඔය පෙලීමෙන් මක් වෙන්නද? නිදහස් වෙන්න. පෙලීමෙන් නිදහස් වෙනකොට වෙන්නේ පින්විතනේ මොකක්ද අර මෙච්චර වෙලා පෙලි හිටියා. ඒ පෙලීමෙන් නිදහස් වෙනකොට අර මල භූතයා දොට්ට පයින්නවා. අර ආස්වාදය. ඔය ආස්වාදය ගැන තව පොඩ්ඩක් කතා කළොත් ඔබ නිකමන හිතලා බලන්න මම ඔබෙන් අහන්නම් ප්‍රශ්නයක්. අපි මේ කය සම්බන්ධව පොඩ්ඩක් කතා කරලා බලමු මේ ආස්වාදය ගැන. මොකද හිතේ ආස්වාදය ගැන ඔබට හිතා ගන්නයි තියෙන්නේ. කය සම්බන්ධව එකක් අරන් බලමු. ඔබට ඔළුව කැක්කුමයි. ආස්වාදයිද? දැන් ඔළුව කැක්කුම හොඳටම හොඳයි. දැන් ප්‍රශ්නයක් නැතුව ඉන්නවා. දැන් ආස්වාදයිද? දැන් ඔබට ඔළුව කැක්කුමයිද? මම දැන් ඔබගෙන් අහන්නේ. ඔබට ඔළුව කැක්කුමයිද? නෑ. ආස්වාදයිද? නෑ. එහෙනම් ඔළුව කැක්කුමක් තිබීම ආස්වාදත් නෑ. ඔළුව කැක්කුමක් නැතිවීම ආස්වාදත් නෑ. එහෙනම් මෙතන මොකක් හරි ප්‍රශ්නයක් තියෙන බව ඔබට වැටහෙන්නේ නැද්ද? මොකද ඔළුව කැක්කුමක් තියෙන වෙලාවේ ආස්වාදයේ බිඳුවයි නේද? ඔළුව කැක්කුමක් නැති වුනහම ආස්වාදයේ කීයද? ඒත් බිඳුවයි. යමක් බිඳුවෙන් පටන් අරගෙන බිඳුවටම එනවා කියලා කියන්නේ පිංගුතුනේ ඒක මා අමුත්තක් කියලා ඔබට දැනෙන්නේ නැද්ද? එහෙනම් මේ කතා කරන්නේ මායාවක් ගැන නෙමෙයිද අපි? යමක් 10න් පටන් අරගෙන බිඳුවට එනවා කිව්වොත් අපිට පුළුවන් හිතා ගන්න. ඒක අඩු වෙනවා. යමක් බිඳුවෙන් පටන් අරගෙන 10ට යනවා කිව්වොත් ඒකත් අපිට හිතා ගන්න හැකි නේද? ඒක වැඩි වෙනවා. යමක් බිඳුවෙන් පටන් අරගෙන බිඳුවටම ආවා. එහෙනම් පින්වතුනි එතන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. මෙන්න මේක හොඳට තේරුම් ගන්න. මේක තනිකර මායා ස්වභාවයක්. පින්වතුනි ඔළුව කැක්කුම තිබුණා දැන් ඔළුව කැක්කුම නැහැ. ඔන්න ඔය දෙක අතරේදී ඔළුව කැක්කුම තිබිච්ච එක නැතිවීම තමයි ඔය කියන ආස්වාදේ. ඔළුව ඒ හැරෙන්න පින්වතුනි වෙන මේ අලුතෙන් ආස්වාදය කියලා එකක් එනව නෙමෙයි. ඔළුව කැක්කුම තිබිල්ල නැති වුණා. නැති වෙලා තියනවට එහෙම ආස්වාදය කියන්නේ නැහැ. ඔළුව කැක්කුම තියනවා කියන එකට ආස්වාද කියන්නේත් නැහැ. ඔළුව කැක්කුම තිබිල්ල නැති වුණා. එහෙනම් අලුතෙන් ආස්වාදය කියලා එකක් එහෙම ඇවිල්ලා තියෙනවද? නැහැ. ඔළුව කැක්කුම තිබිල්ල නැති වුණා. ඔන්න ඔය වගේ පින්වතුනි මානසිකව පීඩාවටපත් වුණාට පස්සේ මානසිකව පෙළුණාට පස්සේ ආන්ගේ පෙලිල්ල මකුණාද? නැති වුණා. පෙලිල්ල නැති වෙලා තියනවට දාස්වාද කියන්නේ නෑ. පෙලි ඉන්න වෙලාවට දාස්වාද කියන්නේ ඒත් නෑ. පෙලිල්ල තිබිලා නැති වුණා. ඒ කියන්නේ තිබිච්ච පෙලිල්ල නැති වෙච්ච ගමන් ඔන්න ආස්වාදයි කියලා කියනවා. එහෙනම් ඔබට හොඳ ආකාරව පේන්න ඕනේ මේක රූප වේදනා සංඥා සංකාර විඥාන වලින් එන එකක් නෙමෙයි කියලා. මෙන්න මේ මල භූතය පින්වතුනි ඇවිදින්න අර පහස රිංග ගන්නවා. මොකද ඔය දෙකම පහළ වෙන්නේ එකම වෙලාවෙ නිසා. මොකද ඔබ අபிසංකාරය කරන්නේ පින්වතුනි නැති වෙච්ච දේ නැවත මක් කරගන්නද? උදා කරගන්න. නැති වෙලා යනකොට ඔබ පෙලෙන්න පටන් ගත්තා. අபிසංකාරය කරනකොට මොකද උනේ පින්වතුනි මේ පෙලීමෙන් මක් වුණාද? නිදහස් වුණා. මොකද පෙලෙන්න පටන් ගත්තේ නැති වෙලා ගිය නිසානේ. දැන් මොකද වෙන්නේ? ඔන්න මේ පෙලිල්ල එකපාරට නැති වුණා. මේ පෙලිල්ල එකපාර නැති වෙනකොටම දැන් මොකක් විදියටද ඒක ආවේ?
ආස්වාදයක් විදියට ආවා. ඔය අතරතුර මොකද උනේ? අபிසංකාරයේ ප්‍රතිඵලයක් විදියට අසකන නාසය දිව ශරීරයේ මන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්මත් එක්ක කොහෙන් හරි තැනකින් එකතු වෙලා මොකද උනේ? අර පහ නැවත ඉපදුනා. මේ දෙකම එකම වෙලාවෙ උදා වෙනකොට පිංගුතුනි හිතෙන්නේ මොකක් කියලාද? මේ පහ ඇතුලේ තමයි මේක තියෙන්නේ කියලා. ඒක නිසා හිතනවා මේ පහේ තියෙන අර රූපේ දැකපු එකනේ. එතකොට ලෝක සත්‍යයට හිතෙනවා මේ රූප දැකීම හරි ආස්වාදයි. ආස්වාදයි නම් සැපයි නම් සාරයි. ආයි මොකද වෙන්නේ? දැන් අර රූප වේදනා සංඥා සංකාර විඥාන ටිකට ආයිත් මොකද වෙන්නේ? ආය ඇලෙනවා. ඇලිච්ච ගමන් මොකද වෙන්නේ අපව? මොකද පින්වතුනි ඒ වැය ස්වභාවය තමයි උදා වෙවි වැවි යන ස්වභාවය. ඔබ ඇලෙනවද නැද්ද කියන එක ඒකට අදාළ නැහැ. අරිහතුන් වහන්සේට පහළ වෙන රූප වේදනා සංඥා සංකාර විඥාන වල ස්වභාවය මොකක්ද? අරිහතුන් වහන්සේට රූප වේදනා සංඥා සංකාර විඥාන පහළ වෙනවද? පහළ වෙන්නේ නැත්නම් පින්වතුනි ඉතින් උන්වහන්සේට පේන්න විදියක් නැහැ නේද? අරිහතුන් වහන්සේලාට පේනවද? ඇති යන්තා. අරිහතුන් වහන්සේලාට පේන වැහෙනවා අපිට වගේ ඔක්කොම වෙනව නේද? අවිද්‍යාව තෘෂ්ණාව විතරනේ උන්වහන්සේලාට නැත්තේ. ඇත් දෙක තියෙනවනේ. රූපත් තියෙනවනේ. විපාකත් තියෙනවනේ. එහෙනම් පින්වතුනි ඇත් දෙකයි රූපයි විපාකයි ඔය ටික තියෙනවා නම් විපාකයේ විසින් ඇත් දෙක ඉස්සරහට ඔය රූප ගෙනත් දානව නේද? ඒ රූපේ ගෙනත් දැම්මට පස්සේ පින්වතුනි ඒ රූපේ ආපු බව දැනගන්නේ කොහොමද උන්වහන්සේ? හිත ඇතුළට ඔක ආවට පස්සේ නේද? එහෙනම් උන්වහන්සේලාත් ඔය කියන ආකාරයේ පහළ වෙනවද නැද්ද? පහළ වෙනවා. තවත් උන්වහන්සේ හොඳ ආකාරව දන්න එක කාරණාවක් තියෙනවා. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන්නේ ඒකාන්තයෙන්ම පෙළෙන සුළුයි. දුකයි අසාර වෙච්ච දෙයක්. මේක අසුරු කරලා වැඩක් නැහැ. එහෙනම් උන්වහන්සේ 100%ක් මොකද දන්න නිසා උන්වහන්සේ ඒකට හිත තියන්නේ නැහැ. ඒ කිව්වේ තණ්හා කරන්නේ නැහැ. උන්වහන්සේ ඒකට තණ්හා කරන්නේ නැහැ. ඔබ ඒකට තණ්හා කරනවා. දැන් ඔක වැය නොවි තියේද? ඔබ ඒකට තණ්හායිනේ. ඔබ ඒකට කැමතිනේ. එහෙම තියනවාට ඉතින් නොවි තියේද? හේතුම් පටිච්ච සම්භූතං හේතු භංගා නිරුද්ධති. ඒකයි පින්වතුනි කියන්නේ ඔබ කැමති වුණාට කැමති ලෙස මේ ලෝකේ තියාගන්න බෑ. මේ ලෝකේ කියලා කිව්වේ මේ බිල්ඩිම නෙමෙයි. ඔය උදා වෙච්ච පහ ඔබට කැමති කියලා කැමති විදිහට තියාගන්න බෑ. ඔක මක් වෙලා යනවද? වැය වෙලා යනවා. මොකද උදා වෙන වැය වෙන ස්වභාවයෙන් යුක්තයි ඒක. අපිටත් එකයි අරිහතුන් වහන්සේටත් එකයි. මට කියන අනිත්‍ය ලක්ෂණේ තියෙන අපිට විතරද? අරිහතුන් වහන්සේට අනිත්‍ය ලක්ෂණේ තියනවද නැද්ද? තියෙනවා. අනිත්‍ය ලක්ෂණයයි දුක්ඛ ලක්ෂණයයි අනාත්ම ලක්ෂණය කියන්නේ පින්විතනි මේ ලෝකේ තියෙන ලක්ෂණ තුනක් ඔය පහේ. ඒක පුද්ගලයෝ කවුද කියන එක අදාළ නැහැ. හැම කෙනාටම රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහේ ඔන්න ඔය ලක්ෂණ තුන තියෙනවා. ඉතින් ඒක 100%ක්ම දන්න අරිහතුන් වහන්සේ දන්න නිසා ඇලෙන්නේ නැහැ. දන්නේ නැති කෙනා මොකද වෙන්නේ? ඇලෙනවා. එහෙනම් අරිහතුන් වහන්සේ පෙලෙන්නේ නැහැ. ඇලෙන්නේ නැති නිසා. මොකද පෙලෙන්න එකම හේතුව මොකද්ද? ඇලීම. පෙලෙන ලක්ෂණයට හේතුව මොකද්ද? පෙලෙන්න හේතුව නම් ඇලිල්ල. තණ්හා කැමැත්ත මොකක් හරි ඇලීම. පෙලෙන ලක්ෂණයට හේතුව මොකද්ද? උදා වීම, වැය වීම. උදා වෙන වැය වෙන නිසා පින්වතුනි පෙලෙන ලක්ෂණය ඒකේ තියෙනවා. පෙලෙන ලක්ෂණයේ පිළීමක් බවට හැරෙන්න නම් මොකක් ඕනේද? තණ්හාව ඕනේ. එහෙනම් පින්වතුනි ඔබ පෙලෙන්නේ මොකක් හින්දාද? තණ්හාවෙන් හින්දා. ඔබට පෙලෙන්න ඕනේ නැත්නම් ඔබ අයින් කරගන්න ඕනේ මොකද්ද? රූපද වේදනාද සංඥාද සංකාරද විඥානද තණ්හාවද? තණ්හාව. රූප වේදනා සංඥා සංකාර විඥාන අයින් කරගන්න ඕනේ නෑ. තණ්හාව අයින් කරගත්තා නම් පින්වතුනි ඔබ පෙලෙන්නේ නෑ ආයි. ඔබගේ දුව පැනලා ගියා. ඔබ පෙලෙනවද නැද්ද? පෙලෙනවා. දැන් ඒ පැනලා ගිය කොල්ලට තඩි බෑම හරියනවද? එහෙනම් මොකද්ද කරන්න ඕනේ? තණ්හාව දුරු කරගන්න ඕනේ. දැන් පෙලෙන්නේ නෑ ආයි. දුව ඒ කොල්ලත් එක්ක පැනලා ගියා අමාරුවෙන් ගෙදර ගෙනාවා. දැන් හරි ආස්වාදයි. ඇයි? දුව ගෙදර ආපු හින්දාද? තාත්තට අම්මට දැන් ආස්වාද දුව ගෙදර ආපු හින්දාද? නෑ නෑ අර පෙලීමෙන් නිදහස් වුණා. ඊළඟ සතිය බලනකොට ආයි ගෙදර නෑ. ආයි වෙන එකක පැනලා ගිහිල්ලා දැන් ආයි පෙලෙනවා. දැන් ආයි මොකද්ද වෙන්න ඕනේ? ආයි කඩු අරගෙන යන්න ඕනේ ඒකොල්ල පස්සෙත්. ඔය මොකුත් ඕනේ නෑ නේද පින්විතනි පෙලෙන එක නැති කරගත්තා නම්.
පෙළෙන එක නැති කරගන්න මොකද්ද කරන්න තියෙන්නේ? සත්ව හිංසාවද, හොරමැර වංචාවද, සුරාසුරු දුරාචාරයද, බොරු කේලම් පරස වචනද, ලෝභ ද්වේෂ මොහොද? ඔය ටිකෙන් මොකද්ද කරන්න ඕනේ? පෙළෙන එක නැති කරගන්න. එනවා ඔය මොකුක් කරලා වැඩක් නෑ. පින්විතනි සෝතාපන්න ඵලයටපත් වෙච්ච කෙනා පාපයන්ට කැමැත්තක් නැත්තේ ඔන්න ඕක නිසා. මොකද ඒ කෙනා යථාර්ථවත්වම දන්නවා මට ප්‍රශ්නයක් ඇති වෙලා තියෙනවා නම් මේ ප්‍රශ්නයක් කියලා කියන්නේ ඒකාන්තයෙන්ම පිළීමක් කියලා. ඔව්ද නැද්ද? ඔබට ප්‍රශ්නයක් තියෙනවා නම් ඕක පිළීමක් නෙමෙයිද? පිළීමක්. පිළීමට කියන තව වචනමක් කියන්නේ ප්‍රශ්නයක්. මට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ දැන් අරිහතුන් වහන්සේ නමක් එහෙම කියයිද? ඔළුව කරකෝලා නලල රැලි වට්ටලා මට ලොකු ප්‍රශ්නයක් තියෙනවා කියලා එහෙම කියයිද? නෑ. උන්වහන්සේට ප්‍රශ්න නෑ. අනුන්ගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒවට උන්වහන්සේ උදව් කරනවා අනුකම්පාවෙන්. අනුන්ගේ ප්‍රශ්න වලට උන්වහන්සේට ප්‍රශ්න නෑ. එහෙනම් ඔබට ප්‍රශ්නයක් තියෙනවා කියලා කියන්නේ පින්විතනේ එහෙනම් ඒ ප්‍රශ්නේ කියලා කියන්නේ ඔබ පෙළෙනවා කියන එක නේද? එහෙනම් දැන් ওই ප්‍රශ්නේ අයින් කරගන්න නම් මොකද්ද කරන්න ඕනේ? එක්ක අபிසංකාර කරලා ඒකට උත්තරේ හොයන්න ඕනේ. ඇත්තටම උත්තරයක් කියලා කියන්නේ අபிසංකාරයෙන් ලැබෙන ඊළඟ භවයට නෙමෙයිද? ප්‍රශ්නේ කියන්නේ මේ භවයේ මේ තියෙන පැවැත්ම මක් වෙලා ගියාද? වැය වෙලා ගියාම දැන් ඔබට ප්‍රශ්නේ දැන් ඔකට උත්තරේ කියලා ආයි අபிසංකාර කරලා මොකද්ද හොයන්නේ? පුනර්භවය නේද? ඊළඟ එක හොයා ගන්නවා. අන්න ඒකට කියනවා උත්තරේ කියලා. එහෙනම් ඔබට පින්විතනේ ඔබ යම් පිළීමකටපත් වුණාට පස්සේ අபிසංකාරය හරහා ඔබ ඒකට උත්තරයක් හොයනවා. ඔය උත්තරේ හොයනව නේද පින්විතනේ? හරි උත්තරේ හම්බ වෙනකන්. ඒ කියන්නේ පින්විතනේ ඔබ අபிසංකාර කරනවා නේද? ඔක හරි මේක හිනකන් ඔබට. අபிසංකාර කර කර උත්සාහ කරනවා පින්විතනේ අර ප්‍රශ්නෙට උත්තරේ හොයන්න. යම් දවසක ඔබට උත්තරේ හම්බ වෙච්ච ගමන් ඔබට සතුටුයිද නැද්ද? සතුටුයි. හැබැයි පින්විතනේ ඔන්න බලන්න මේ ලෝක සත්‍යයේ මොට්ටකම. රූපයක් නිසා පෙලිච්ච මිනිහා උත්තරේට හොයන්නෙත් රූපයක්ම නෙමෙයිද? ඉතින් කවද්ද පින්වතුනි ගොඩ යන්නේ? රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ මොකක් හරි වැය වෙච්ච එක නේ දැන් ප්‍රශ්නේ තියෙන්නේ. දැන් මේ ඇහැ ඉස්සරහා රූපේ තියාගෙන හිටියා. ඇහැයි රූපයයි දෙක එකට ගැටිලා තිබ්බට පින්වතුනි දැන් මන උදා වෙනවා වැය වෙනවා නෙමෙයිද? එහෙනම් මේ හිත උදා වෙනවා වැය වෙනවා කියන ස්වභාවය තියෙනකොට පින්වතුනි ඔබ ඕක දිහා බලන් හිටියත් වැඩක් නැහැ නේද? ඒක වැය වෙලා යනවා නේද? ඒක නිසා ආයි බලන් ඉන්න නිසා ආයි මොකද වෙන්නේ? ආයි ඇහැයි රූපයයි ගැට වෙලා ආයි ඔක උදා කරලා දෙනවා නේද? එහෙනම් පින්වතුනි ඔබ මේ ඇහැයි රූපයයි දෙක එකට ගැටගෙන හිටියත් කවදාකවත් ඔබට දිගටම රූපේ බලන්න බෑ නේද? එහෙනම් මේක වැය වෙනකොට ඔබ කැමති රූපේ නම් ඔය බලන්නේ කැමති රූපේ වැය වෙනකොට පින්වතුනි ඔබට ඇඬෙනවද නැද්ද? ඊටාමත් වේගෙන් එනවා පින්වතුනි ඒක පේන්නේ නැහැ අපිට. අපිට පේන්නේ ඇහෙන් ඇඬෙන ප්‍රමාණය විතරයි නේද? අපිට හිතේ ඇඬෙන ප්‍රමාණය පේන්නේ නැහනේ. හැම මොහොතකම පින්වතුනි හිතක් නැර ඔය හිත අඬනවද නැද්ද? අඬනවා. ඇයි? මේ හිත වැය වෙනව නේද? ඒ හිත වැය වෙනකොට දැන් රූපේ පේනවද? දැන් හිත වැය වෙලා ගියා රූපේ පේනවද? නෑ. මේ වටාත් මෙහා පැත්තේ මම ලස්සන චිත්‍රයක් ඇඳලා තියෙනවා. පේනවද? තණ්හයිද මේකට ඔබ? ජීවිතේට දැකලා නෑ මේ වගේ ලස්සන රූපයක්. මේ පිටිපස්සේ තියෙන්නේ. මේ දැන් ඔබට පුළුවන් ද මේකට තණ්හා කරන්න? බෑ. මේකට තණ්හා කරන්න නම් ඉස්සෙල්ලා මේක ඔබ ගාවට එන්න ඕනේ. හොඳට මතක තියාගන්න විදිහට මේ බාහිර ලෝකේ තියෙන ඒවට ඔබ තණ්හා කරන්නේ නැහැ. ඔබට තණ්හා කරන්න බෑ. මේක කොහොමද තණ්හා කරන්නේ? වැටුණාද? එහෙනම් මේක ඔබ කොහොමද ඇතුළට ගන්න ඕනේ? එහෙනම් දැන් ලස්සනම කැමැතිම රූපෙ දිහා මේ බලාගෙන ඉන්නවා. ඒ බලාගෙන ඉන්නකොට අපිට ඔන්න හිතක් හටගත්තා. හිතක් හටගන්න විනාඩියක් ගියයි කියලා හිතමු. ඔන්න දැන් හිත උදා වෙවි ආවා. ඔන්න හිත මුදුන් එනකොට දැන් මොකද උනේ? දැන් ඔන්න පහම ඇවිල්ලා ඉඳ දැන් පේනවා මේක. දැන් පේන්න පටන් ගන්න ඉඳලා ආපහු මොකද වෙන්නේ? වැවි යනවා. මොකද්ද? රූපෙද? මේ එළියේ තියෙන රූපෙද? නැහැ. අර ඇතුළට ආපු පහ.
අර පහ උදා වෙලා වැය වෙලා යනවා. පින්වතුනි උදා වෙච්ච වෙලාවේ ඔබට ලොකු ආස්වාදයක් ආව. මොකද ඊට කලින් පෙලි හිටියේ. ඒ ආස්වාදය ආපු නිසා පින්වතුනි ආයිසරයක් ඔබේ රූපෙට ඇලුනා. බලන්න මේ වෙන දේ. ආයිසරයක් ඒ රූපෙට ඇලිච්ච ගමන් දැන් මොකද වෙන්නේ පින්වතුනි? මේක වැය වෙලා යනවනේ දැන්. වැය වෙන යනකොට ආයිමක් එනවද? ආයි පෙලෙනවා. දැන් හිත අඬනවා හොගාලා. අඬලා මේක දරා ගන්න බැරුව ආයිත් මොකද කරන්නේ පින්වතුනි? අර ඇහැයි රූපයයි ආයිසරයක් ගන්නවා. හැබැයි අපිට බැලුමට පේන්නේ පින්වතුනි අපි ඇහැයි රූපයයි දෙක එකට තාම ඇරිලා තියෙනවා වගේ. මොකද ඇහැයි රූපයයි දෙක එකට ගත්තලා තිබ්බට වැඩක් නැහැ පින්වතුනි. මනව උදා වෙනවා නම් වැය වෙනවා නම්. එහෙනම් මේ හැම මොහොතකම අඬනවද වැළපෙනවද නැද්ද? අඬනවා වැළපෙනවා කරන්නේ නැද්ද? ඒක නිසා තමයි පින්වතුනි මොන ලෝකේ තියෙන මොන ලස්සන රූපෙ දිහාවත් ඔබට ගොඩක් වෙලා බලන් ඉන්න බැරි. ඔබට දවස් කීයක් බලන් හිටියද එකම රූපෙ දිහා? ලෝකේ හොඳටම හදලා දින බුද්ධ රූපෙ දිහා දවස් කීයක් බලන් හිටියද? බලන් ඉන්න බෑ පින්වතුනි. ටික වෙලාවක් යනකොට මක් වෙනවද? එපා වෙනවා. ඔබ කියනවා දැන් නම් මට මේක දිහා බලන් ඉඳලා ඇස් රිදෙනවා කියලා. ඔය බොරු කියන්නේ. ඇස් නෙමෙයි ඔය රිදෙන්නේ. මොකද්ද ඔය රිදෙන්නේ? ඔය රිදෙන්නේ. මොකද්ද රිදෙන්නේ? මන. මහ වේදනාව මහ පීඩාකාරී ස්වභාවයකටපත් වෙලා. දැන් ඇස් රිදෙනවා කියන්නේ පින්විතනි ඉතින් ඔබ ඕක දිහා බලන් ඉන්නකොට ඇස් රිදෙනවා නම් දැන් ඕකෙන් එළියට අරගෙන ඇස් පියාගෙන දින්නේ. දැන් රූපෙන් දිහා බලන් ඉන්නකොට ඔබ කියනවා මේක දිහා බලන් ඉන්න මගේ ඇස් රිදෙනවා කියලා. දැන් හරි ඒක බලන්නේ නැහැ කියමුකෝ. දැන් ඇස් පියාගෙන දින්නේ. නෑ දැන් තව ඒවා දිහා බලනවානේ. එහෙනම් දැන් ඔබට හොඳ ආකාරව තේරෙනව නේද පින්විතනි මෙතන තනිකර බොරුවක් ඔය කියන්නේ. ඇස් රිදෙනව නෙමෙයි ඔය රිදෙන්නේ මොකද්ද? මන හිත රිදෙනව හොගාලා. ඒකට හේතුව තමයි පින්විතනි මේ උදා වෙන වැය වෙන ස්වභාවයේදී මහා පිළිල්ලක් හටගත්ත නිසා. ගැලවෙන්න බෑ. එහෙනම් ඔබ හොඳ ආකාරව බලන්න පින්විතනි ඔබ රූපයක් නිසායි පිළිල්ල හැදුනේ ඔබට. රූපෙට චන්දරාගයෙන් බැඳිලා පිළිල්ල හැදිච්ච ඔබ කවදාකවත් ශබ්දයක් හොයන්නේ නැහැ. හොයන්නේ මොකක්මද? රූපයක්ම තමයි. රූපයක් නිසා පෙළෙන මනුස්සයාට රූපයකම අවශ්‍යතාවයක් තියෙන්නේ. කෙල්ලෙක් නිසා පෙළෙන කොල්ලෙකුට තව කොල්ලෙක් හොයලා දීලා හරියනවද? නෑ. උට හොයලා දෙන්නෝනේ මොකෙන්මද? කෙල්ලෙක්ම තමයි. හැබැයි මූ පෙළුනෙත් මොකෙකින්දද? කෙල්ලෙක් කන්. දැන් ඔබ හිතලා බලන්න පිංගුතුනි. මිනිස්සු කසාද බඳිනවා කඩිමුඩියේ. කඩිමුඩියේ කසාද බඳලා ඉවරලා ඊට පස්සේ මොකද වෙන්නේ? එකට ඉන්න බැරිලා ගුටි ගහගෙන ඊට පස්සේ නෝනයි මහත්තයයි වෙන් වෙනවා. ඒ වෙන් වෙච්ච ගමන් නෝනා කල්පනා කරන්නේ මොකක් ගැනද? වෙන කසාදයක් කරගන්න. දැන් පෙළුනේ මොකක් හින්දාද? මිත්‍රයා පෙළුනේ මොකක් හින්දාද? ස්වාමි පුරුෂයා හින්දා. ස්වාමි පුරුෂයා හින්දා පෙලිච්ච කාන්තාවට ඒ පෙලීමෙන් ගොඩ එන්නත් තියෙන්නේම කවුරුමද? ස්වාමි පුරුෂයෙක්ම තමයි. ආන් ඒ පෙලීමෙන් ගොඩ එනකොට පින්වතුනි ආයේ ස්වාමි පුරුෂයා තලනවද නැද්ද අරගෙන? තලනවා. තල්ලා ආයි ඩිවෝස් වෙනවා. ඩිවෝස් වුණාට පස්සේ දැන් මේ ආයි පෙලෙනවද නැද්ද? පෙලෙනවා. ඒ පෙලීමෙන් ගොඩ එන්නේ යාට ආයිත් මොකද්ද තියෙන්නේ chance එක? රායිත් තව එකක් අතට බඳින්න. ඔබට හිතෙන්නේ නැද්ද මේකිනම් මා ගොන් තඩියෙක් කියලා? එහෙනම් ඔබ ගැන හිතලා බලන්න. රූපයක් නිසා පෙලිච්ච ඔබ පින්වතුනි තවත් ඉල්ලන්නේ මොකක්මද? රූපයක්. මොකද රූපයක් නිසා පෙලිච්ච කෙනාට රූපයකින් තොරව පෙලීමෙන් නිදහස් වෙන්න බෑ. දැන් ඔබට තේරෙන්නේ නැද්ද පින්වතුනි ඔබ මේ සසරින් මහා අතරමං වෙලා ඉන්නේ කියලා? ඒ ඔබ මොකද්ද පින්වතුනි මේ හොයන්නේ? මම මේ විශේෂයෙන්ම කියන්නේ අපේ තරුණ කොළු ගැටෙයින්ට. බලව තාම සමාජයේ බන්ධන වලට හිර වෙලා නැහැ. බලවට හිතන්න කාලේ තියෙනවා මේකෙන් ගොඩ එන්න. බන්ධන වලට හිර වුණාට පස්සේ අපි ඕන්ට වඩා ඔබට කියන්නේ නැහැ. ගිය සතියේ එහා සතියේ භාවනා වැඩසටහනක් කළා අපේ ආරාමේ. ඒකට එන්න අවසර තිබ්බේ ඔක්කොම තරුණ කසාද බැඳපු නැති තරුණ අයට විතරයි. තරුණ පිරිමි අයට. මූලික සුසුකම තමයි කසාද බැඳලා තින්න බෑ. දවස් 5ක් භාවනා වැඩසටහන කළා පින්වතුනි. මුළු දවසම හැමදාම රාත්‍රී ධර්ම දේශනාවක් එක්ක 20 දෙනයි සම්බන්ධ කරගත්තේ.
ඔබ විශ්වාස කරන්න පින්වතුනි භාවනා වැඩසටහනක තියෙන ස්වභාවය වෙන්න ඕනේ ඔබට කෙලෙස් ගැලවෙන එකනේ. ඔබ විශ්වාස කරන්න ඒකෙන් 6 දෙනෙක් ආපහු ගෙදර ගියේ නැහැ. පැවිදි වෙන්න බලාගෙන ඉන්න ආරාමේ. ඊතුරු අයට දෙමාපිය අවසර නැහැ. දැන් ඒගොල්ලෝ ගෙදර ගිහිල්ලා දඟලනවා, අඬනවා, වැළපෙනවා මොකටද? අවසර ගන්නකන් දෙමාපියන්ගේ. මේකදින් මේක හරියට තේරිච්ච එකෙක් ආයි සමාජයට යන්නේ නැහැ. ඒක නිසා තමයි මම ඒ අයව වෙනම ගන්න පිංගුතුනි. මොකද ඒ අයට පරම සත්‍ය හරියටම කියන්න ඕනේ නිසා. කතාද බැඳලා ඉන අයට මම පරම සත්‍ය හරියටම කියන්නේ නැහැ. ඇයි ඒ? ඊට පස්සේ නෝනල ළමයි අරගෙන ඇවිල්ලා කියයි හාමුදුරනේ නම් උඹ බලාගනින් මේ උන් ටික කියලා. ඒක නිසා ඊට වඩා හොඳයි කර ගහගත්ත ඒවා ඔක්කොම කර ගහගෙන දිගින් දිගටම අරන් ගිහිල්ලා තමන්ගේ වකීම් යුතුයකම් ඉස්ත කරලා නිදහස් වෙන්න පුළුවන් කාලෙක කරගන්න. හැබැයි මතක තියාගන්න ඔබ නිදහස් වෙනකම් මාරයා බලන් ඉන්නේ කොයිද හරි තොණ්ඩුව දානවා බෙල්ලට දාලා උස්සනවා. දඟලන මැරිලා යන්න. මට කරන්න දෙයක් නැහැ පින්වතුනි. මට ඒක ඉස්සරහා මං හරි අසරණයි. එක ධර්ම දේශනාවක් අවසන් වෙනකොට පින්වතුනි 3-4 දෙනෙක් ඇවිල්ලා අඬනවා පිරිමි අය. ඔය හිතන්න පිරිමියෙක් අඬනවා කිව්වහම අඬන්නේ මොකුත් නෙමෙයි පින්වතුනි. අනේ හාමුදුරනේ මේවා කියනකොට මට දරාගෙන ඉන්න බෑ හාමුදුරනේ. නමුත් මට දරුවෝ දෙන්නෙක් ඉන්නවා මං ආවොත් උන් දෙන්න අසරණ වෙනවා. නමුත් කරුමක මහත පින්වතුනි මේ තරුණ කොළු ගැටෙයින්ට හිතෙනවනේ කතාද බඳින්න. ලෝකේ උන්ට හිතුනට කවන්නේ නැහැ. මේ බන ටික කනට ඇහෙන්නේ පින්වතුනි මේ ලෝකෙන් 100%කටවත් ඇහෙන්නේ නැහනේ. උන්ට හිතෙනවනේ කතාද බඳින්න. හැබැයි කසාද බැඳපු ගමන් පින්වතුනි උන්ට හිතෙනවා ඔබ බැඳ හිටියා නම් හොඳයි කියලා. එදාට ඔබට ඉඩ නැහැ. ඇයි? ඔබට ලොකු බන්ධනයක් තියෙනවා, වක්කීමක් තියෙනවා සමාජයේ. ඔබට තියෙන බැඳගත්ත බෙර ගගහා ඉන්න. බෙරේ බඳින්න කලින් තමයි මම ඔබට කියන්නේ. ඔය බෙරේ හරි බරයි. සද්දේ හොඳයි තමයි. නමුත් හරි බරයි කිතුල් කඳක්. යක් බෙරේ කියන්නේ එහෙමනේ. නේද? කිතුල් කඳක් ඔය තියෙන්නේ හරි බරයි. ඔක ඉනේ බැඳගත්තට පස්සේ ගලව ගන්න හම්බෙන්නේ නැහැ. දෙගොල්ලන්ට මම කියන්නේ. පෞල් ජීවිතය කියන්නේ හරි බරක්. දැන් මම මේක කිව්වා කියලා සිංහල ජාතියම නැතිලා යයිද? නෑ. ඒක බෝ කරන්න ඕන තරම් ඉන්නවා. ඒක හරියට බෙදෙන මම මේ පළාතේ ඉන්න බල්ලෝ ටික ඔක්කොටම කියනවා උඹලා පැටව එහෙම ගහන්න එපා කියලා. නොගා ඉඳීද? කාමභෝගී ජීවිත ගෙවන මිනිස්සුන්ට පිංගුතුනි කාමයෙන්ම පිළිසරණක් කරන්න වෙන දෙයක් නැහැ කියලා තථාගතයන් වහන්සේ දේශනා කළා තියෙනවා. කාමභෝගයට පිළිසර තියෙන්නේ කාමයෙන්ම තමයි. ඒක හොඳට වැටහෙනවනේ. ඇයි රූපේ නිසා පෙළීච්ච කෙනා ගොඩ එන්න උත්සාහ කරන්නේත් මොකකින්මද? රූපෙකින්මයි, වෙන එකකින් බෑ. දෙවියන් වහන්සේ ඉස්සරහා දෙවියෝ ඉස්සරහා විෂ්ණු දෙවියෝ කතරගම දෙවියෝ ආදී වශයෙන් මේ දෙවිවරු ඉස්සරහා ගිහිල්ලා ඉල්ලන්නේ මොකද්ද? අනේ දෙවියනේ මගේ රූපේ නැති වුණා මට රූපයක් දියන්. හවුද නැද්ද? දෙවියන්ට මේ දහම තේරෙන්න නම් දෙවියෝ කියන්න ඕනේ ඈබල ගොන් තඩියෝ. ඔය රූපේ නැති වෙලා නේද උඹ දැන් ඇඬුවේ මෙච්චර වෙලා. දැන් උඹට තව රූපයක් දුන්නාම ඕක නැති වුණාම උඹ අඬනව නේද කියලා. තේදෙනි වැය වෙන එක නතර කරන්න පුළුවන්ද? බෑ. ඒකයි මම ඔබට කියන්නේ පින්වතුනි ඔබට කිසිම හේතුවක් නැහැ මේ සසරේ යන්න. මේක තේරුණාට පස්සේ. මට ඔබ පෙන්වන්න පුළුවන් නම් එක මාත්‍රිය දෙයක් මේ ලෝකේ සාරයි කියලා හිතන්න. මං එන ඔබත් එක්ක යන්න. එක සාර දෙයක් එක මාත්‍රයක් මෙන්න මේක සාරයි කියලා. පෙලෙන්නේ නැති එක තැනක් මට පෙන්වන්න. පිළිදෙන රූප වේදනා සංඥා සංකාර විඥාන වල ස්වභාවය පෙළෙන සුළු ස්වභාවයමයි. හොඳට මතක තියාගන්න. එහෙනම් ඒකට චන්දරාගෙන් බැඳිච්ච කෙනෙකුට ගොඩ යන්න බෑ. එහෙනම් දැන් අපි පොඩ්ඩක් කතා කරලා බලමු. ඔබ මගුල් ගෙදරකට යනවා සතුට වෙන්න කියලා හිතාගෙන. ඔබ ඔය යන්නේ ගිනි ගොඩකට නෙමෙයිද කියලා. ඔබ ගියා මගුල් ගෙදර. දකින්නවා ලස්සන සාරියක්. ඉවරයි නේද ඔබ? ඔබේ දැකපු සාරිය ලස්සන
ලස්සන සාරියක් කියලා හිතාගත්තා නම් ඔබ ඉවරයි නේද එතනින් එහාට? ඇයි ඒ? දැන් ඔබ උගුලට වැටුණා. දැන් උගුලට වැටුණාට පස්සේ ගොඩ එන්න බෑ. ඔබ දැකලා තියෙනවද පින්විතනේ තම මීහබක කියන එකක් තියෙනවා. එක එක જાතියේ මීහබකවල තියෙනවා. මම දැකලා තියෙනවා එංගලන්තේ තියෙනවා ඒක මීහබකක්. ඒක වෙන්නේ ඒක ලස්සනට වගේ හදපු එකක් තියෙන්නේ. ඒකෙන් වෙන්නේ පින්විතනේ පොඩි පාලමක් වගේ කෑල්ලක් තියෙනවා. මීයා ඒකෙන් ඇතුළට ගියාට පස්සේ ඒ පාලම ඇරෙනවා. දැන් ඒක ගොඩ එන්න උත්සාහ කරන වාරයක් ගන්න රවුමක් තියෙනවා. ඒ රවුම කැරකෙනවා. ඒක උත්සාහ කරනවා දැන් රවුමෙන් එළියට එන්න. නමුත් උත්සාහ කරන වාරයක් ගන්න මොකද වෙන්නේ? රවුම කැරකි තියෙන ඌ එතනම තමයි. ඌ ඒක දිහා ඒක දිගේ දුවන්න ගියත් කොච්චර කළත් මොකද වෙන්නේ? රවුම කැරකිලා ඌ ආපහු පල්ලෙහාට මැදලා යනවා. උණ කවදාවත් එකකින් එළියට එන්න බෑ. ඒක අර පාලමට ගියාට පස්සේ අර රවුම කැරකිලා පිටින් පාලම එතනින් පල්ලෙහාට පාත් වෙනවා. පාත් වෙච්ච ගමන් මොකද වෙන්නේ? ඒක අර රවුමට පැන ගන්නවා. දැන් රවුමට පැනගත්තා. දැන් කවදාවත් ඒකට ගොඩ එන්න බෑ. ඒක තුලම කැරකි ඉන්නවා. ඔව් මම මේ කියන එක සමහරවිට දැකලා ඉතිව ටීවී එකේ අර එහෙමයි. ඒක ඇතුලේ ඒක දුවනකොට මොකද වෙන්නේ? අරකට කැරකෙනවා. කොච්චර කැරකුණත් කොච්චර දිව්වත් ඒක තාමත් ඉන්නේ කොතනද? අර පල්ලෙහාම තමයි. කවදාවත් ගොඩ එන්න බෑ. ඔබ පාටියට ගියා. ඔබ දැක්කා සාරියක් ලස්සනයි කියලා හිතුණා. හිතිච්ච ගමන් ඒකට බැඳුනද නැද්ද? බැඳුනා. දැන් හිතුවේ සාරියටද ඇත්තටම බැඳුනේ නැත්නම් සාරියෙන් ආපු රූපෙටද? රූපෙට. එහෙම නැත්නම් සද්දෙට. එහෙම නැත්නම් ගන්ධයට. එහෙම නැත්නම් රසයට. එහෙම නැත්නම් ස්පර්ශයට වෙන මොකටවත් බැඳෙන්න බෑනේ අපිට. එහෙනම් ඒක හරහා ආපු රූප වේදනා සංඥා සංකාර විඥාන ටිකට මක් වුණාද? ඇලුනා. දැන් සාරිය දිහා බලන් ඉන්නකොට දැන් මොකද වෙලා තියෙන්නේ? අර ආපු පහමක් වෙලා යනවද? වැය වෙලා යනවා. දැන් පෙලෙනවද නැද්ද? පෙලෙනවා. ආයි බලනවා. ආයිත් මක් කරගත්තද? උදා කරගත්තා. දැන් පින්වතුනි ඔහොම ඉඳලා ඔබට පාටියෙන් එන්න වෙනවා. ඔබ පාටියෙන් ආපු දවස් ඉඳලා කඩ පේලි ගානේ හොය ඇවිදින්නේ නැද්ද පින්වතුනි මේ සාරිය? කඩ පේලියක් ගානේ ගිහිල්ලා අර සාරිය හොයලා දවස් 3මාරක් ගියා ඔබට සාරිය හොයාගන්න. සාරිය හම්බුණා. දැන් සාරිය දිහා ඔබ බලන් ඉන්නකොට ආයි පෙලෙන්නේ නැද්ද ඔබ? ඇයි පින්වතුනි සාරිය දිහා බැලුවට ඔය උදා වෙන පහමක් වෙලා යනවද? වැහෙලා යනව නේද? ආයි උදා කරගන්න මොකද්ද කරන්න ඕනේ? ආයි බලන්න ඕනේ. ඒ බලුප එක තියේද ඉතුරු වෙයිද? නෑ ආයි මක් වෙනවද? වැය වෙනවා. දැන් අරකට පැන්න අර මීයා වගේ නෙමෙයිද? ඒක විතර පාටියකට ගිහලා හේදියක් උදාර ගත්තා නෙමෙයිද ජීවිතේ? පාටියකට යන්න ඕනේ නෑ පින්වතුනි. ඔබ පාරේ යනවා. ඒත් ඔබ ඉවරයි නේද? මතක තියාගන්න අවිද්‍යා තෘෂ්ණා සහිතව ඔබ කොහේ ගියත් ඔබ ඉවර වෙලා තමයි එන්නේ. ඉතින් පින්වතුනි ඔබට උනන්දුවක් එන්නේ නැද්ද මෙතනින් ගොඩ යන්න? බලන්නකො මේ සසරේ තියෙන උගුලේ ස්වභාවය. මේ උගුලට වැටිච්ච කෙනා පින්වතුනි කොච්චර රූප ඔහොම නෙමෙයි පින්වතුනි සාරි ඒ જાතිය සාරි ලක්ෂයක් ගෙදර ඉස්සරහා ගොඩ ගහලා තිබ්බත් පෙලෙනවද නැද්ද? පෙලෙනවා. මොකද හේතුව පින්වතුනි ඇතුළට ආපු පහ හිටින්නේ නැහැ. ඒක වැය වෙනවා. ඔය අතරතුර පින්වතුනි ඔබගේ ඇහැ අඳ වුණොත් එහෙම මතක තියාගන්න ඔබ සදාකාලීන පිළීමටපත් වෙනවා කියලා. ඇයි? ආයි උදා කරගන්න ඇහැ නැහැ. ඔබ හරි වාසනාවන්තයි පින්වතුනි ඔබගේ ඇස් දෙක තාම තියෙනවා. මතක තියාගන්න හෙට ඔය ඇස් දෙක නැති වුණොත් ඔබට ඇඬු කඳුලෙන් ඉන්න වෙන්නේ. ඔය ඇස් දෙක ඔබට කැමති විදිහට තියෙයිද? ඔය ඇස් දෙක දැන් ඔහොම තියෙන ඔබ කැමති හින්දාද? නෑ. ඔයිට අදාළ හේතු ටික කර්ම ශක්තිය ඔහොම තියෙන නිසා. සමහරට පින්වතුනි අද රාත්‍රියේදී මොලේ නහරයක් පුපුරයි ඔබගේ. හෙට උදේ නැගිටිනකොට ඔබගේ ඇස් දෙක පේන්නේ නෑ. ඔබට සදාකාලින පිළීමේ ඉන්න වෙන්නේ මේ කය කඩලා යනකම්. අනිත් පැත්තෙන් ඇවිල්ලා කියද්දි තාත්තා මේ ඔරලෝසුව හරි ලස්සනයි මට ඔරලෝසුවක් හම්බුණා. ඇද්ද ගඳයිනේ. දැන් කොහොමද පපුවේ පත් වෙන ගින්න? දැන් පුළුවන් ද පිළීම තියනවා දැන් පිළීමෙන් නිදහස් වෙන්න පුළුවන්ද? අபிසංකාරය කරන්න නැහැ නෑ. ඒකයි පිටින් මිනිස්සු ඇසතර කැමති.
ඇහැට තණ්හාවට වඩා ඔය තියෙන පිංගුතුනි මේ ඇහැ ආරක්ෂා කරගන්න ඕනේ කියන ස්වභාවය. ඒක නිසායි ඔය තණ්හා වෙලා තියෙන්නේ ඇහැට. ඇහැ ආරක්ෂා කරගන්න ඕනේ මොකටද? පිළීමේ නිදහස් වෙන්න ඇහැ ඕනේ නිසා. රූපේ ආරක්ෂා කරගන්න ඕනේ ඇයි? පිළීමෙන් නිදහස් වෙන්න රූපේ ඕනේ නිසා. ඔබේ ගෙදර තියෙනවා මොකක් හරි ලස්සන විසිතුරු බඩුවක් ඕනමන්ට් එකක්. ඔය විසිතුරු බඩුවට පිංගුතුනි ඔබ ඒ විසිතුරු බඩුව ආරක්ෂා කරන්නේ ඇයි? ඒ විසිතුරු බඩුව ඔබ ආරක්ෂා කරන්නේ ඇයි? පිළීමෙන් නිදහස් වෙන්න උදව් කරන නිසා. ඒක කොයිලා හරි බින්දුනොත් එහෙම ඔබට දැන් පිළීමෙන් නිදහස් වෙන්න බෑ. ඔය හිතන්නකෝ යාළුවෝ 5 දෙනෙක් ඉන්නවා ඔබගේ දින සමිතියක්. ඒ යාළුවෝ 5 දෙනාටම තෑගි 5ක් හම් වෙනවා එකම જાතිය. මොනවා හරි විසිතුරු බඩුවක්. ඒක ලංකාවේ කොහෙවත් හොයාගන්න නැහැ. කොහෙන් හරි රටකින් ගෙනාවා කියලා. ඒ රටක ගුහාවක තිබිලා හොයාගත්තා. ආයි කොහෙවත් නැහැ. ඔය 5 විතරමයි තියෙන්නේ කියලා ඔන්න 5 දෙනාට බෙදලා දුන්නා. දැන් ඔබ ඔහේ ගෙදර තියාගෙන ඉන්නවා. එනේ ණයටත් පෙන්නනවා. දවසක් ඔබගේ පුංචි දරුවා ඕක අතේ අරගෙන පොඩි එකා අවුරුදු 1මාරයි 2යි යන්තම් ඇවිද ගන්න පුළුවන් වුණා විතරයි. ඒකත් අරගෙන ඇවිදගෙන එනවා කුස්සියට. කොහොමද ඔබගේ පපුව? අර කොල්ලන්ගේ භාෂාවෙන් කියනවා දැන් බිත්තර තම්බන්න පුළුවන් තත්ත්වයට ඇවිදilla නැද්ද පපුවේ එතකොට? ඔහොම ඇවිදilla පින්විතේ ඔය දරුවා අතින් ඔක වැටිලා බින්දින කෑලි වලට යනවා. ඔබ සදාකාලීන අනාථයෙක් වුණාද නැද්ද? දැන් පින්විතනි ඔබට ඒක මතක් වෙන හැම වෙලාවකම ඔබ පිළීමෙන් නේද ඔක්කොම කෙලවර වෙන්නේ. ඔබට කවදාකවත් ආස්වාදයට එන්න බෑ නේද ඒකේ? ඒකයි පින්විතනි මිනිස්සු තමන් කැමති බඩුව ආරක්ෂා කරන්නේ. බලන්න ඔබගේ ජීවිතේ ඔබ කැමති බඩුව ආරක්ෂා කරනවද? නැත්නම් ආරක්ෂා කරන්න ඕනේ ආරක්ෂා කරනවද කියලා? මොනවද ඔබ ආරක්ෂා කරන්නේ? කැමති බඩුව. පොඩි එකාට ගෙනත් දෙනවා ආච්චියම පුතේ මේ ඉඩමේ ඔප්පුවෝන් තියෙනවා. මෙන්න චොක්ලට් එකකුත් තියෙනවා. උඹ කැමති එකක් බල්ලට කන නොදී තියාගනි. බල්ලා එනකොට ඌ මොකක් ආරක්ෂා කරයිද පොඩි එකා? මොකක් ආරක්ෂා කරයිද? ඔප්පුවද? අක්කර 20ක ඔප්පුවක්. සින්නක්කර ඔප්පුව. හරි වටිනාම දීලා තියෙන සින්නක්කර ඔප්පුව. හැමදාම ජීවත් වෙන්න වගේ හරියට. කමක් නැහැ සින්නක්කර ඔප්පුවක්ම ගන්න එක හොඳයි පින්වතුනි. මොකද මැරිලා පෙරේතය වුණාට පස්සේ සින්නක්කර ඉන්නේ මේ හිටියා කිනේ. ඕක තමයි ස්වභාවය. දරුවෝ මොකක් ගන්නේද පින්වතුනි? චොක්ලට් එකයි ආරක්ෂා කරන්නේ. එහෙනම් ආරක්ෂා කළ යුතු දේ ආරක්ෂා කරන්නේ කැමති දේ ආරක්ෂා කරන්නේ. කැමති දේ. ඇයි පින්වතුනි කැමති දේ ආරක්ෂා කරන්නේ? පිළීමෙන් නිදහස් වෙන්න උදව් කරන නිසා. එහෙනම් දැන් ඔබ හිතලා බලන්න. ඔබ ඇත්තටම මේ ලෝකේ ඉන්න අයට ආදරේද කියලා? මේ සමාජය කියන්නේ තනිකර ප්‍රෝඩාවක් මායාවක් නෙමෙයිද කියලා හිතලා බලන්න. එක එකව රවට්ට ගන්නව නෙමෙයිද කියලා හිතලා බලන්න. අම්මා දරුවට ආදරෙයි. අම්මගේ ඇස් අන්ධයි දරුවගේ මූණ පිච්චිලා. අම්මට ප්‍රශ්නයක්ද? හැබැයි දරුවගේ මූණ පිච්චීම දරුවට ප්‍රශ්නයක්ද නැද්ද? හැබැයි අම්මට ප්‍රශ්නයක්ද දැන්? අම්මගේ ඇස් අන්ධයි. අම්මගේ ඇස් දෙක අන්ධයි. දැන් දරුවගේ මූණ පිච්චිලා. දැන් මං අහන්නේ දරුවාගේ මූණ පිච්චීම අම්මට ප්‍රශ්නයක්ද? නෑ. හැබැයි කාට ප්‍රශ්නයක්ද? දරුවට ප්‍රශ්නයක්. ඉතින් අම්මා ඇත්තටම දරුවට ආදරේ නම් දරුවට ආදරේ නම් දැන් ඔක අම්මටත් ප්‍රශ්නයක් වෙන්න ඕනද නැද්ද? එහෙනම් අම්මා ඇත්තටම ආදරේ කරලා තියෙන දරුවටද නැත්නම් දරුවගේ රූපෙටද? රූපේ හරහා රූප වේදනා සංඥා සංකාර විඥාන වලට නෙමෙයිද ආදරය කරලා තියෙන්නේ. මේකනේ ආදරය කියන්නේ තණ්හාවට කියන නමක්. තණ්හාවට ආදරයට කියනවා ආදරය කියලා. අර අපි ආදරයට කියන්නේ චූටි අයියා කියලා. අන්න ඒ වගේ තණ්හාවට මිනිස්සු ආදරයට දාගත්ත නමක් තමයි ආදරය
සෙනෙහස, ස්නේහය ආදී වගේ වචන. ඔය ඔක්කොමටම තව නමක් දාන්න පුළුවන් පින්විතනි. ගිනි. ඔය ඔක්කොම ගිනි ඔය. එහෙනම් ඔබ මට කියන්න පින්විතනි, අම්මට පුළුවන් ද දරුවට ආදරය කරන්න? බෑ. අම්මට පුළුවන් ඇහැ හරහා එන රූප වේදනා සංඥා සංකාර විඤ්ඤාණ වලට ආදරය කරන්න. තව කන හරහා එන රූප වේදනා සංඥා සංකාර විඤ්ඤාණ වලට ආදරය කරන්න. දිව, නාසය, කය හරහා ඔන්න ඔය ටිකට ආදරය කරන්න පුළුවන්. බැරි වුණොත් මන හරහා එන එකට ආදරය කරන්න පුළුවන්. දරුවා ඉස්කෝලේ ගියාම අම්මා ආදරය කරන්නේ මොකටද? මන හරහා එන එකට. අනේ මුළු ගෙදරම පාළු වෙලා මේ පොඩි එකා ඉස්කෝලේ ගිහිල්ලා කියනව නේද එහෙම? මොකද දරුවට ආදරය කරන්න බෑ. දරුවට ආදරය කරන්න පුළුවන් ආදරය කරන්නේ අතන. තණ්හා කරන්නේ අතද හිතද? හිතයි ආදරය කරන්නේ. හිතයි තණ්හා කරන්නේ. එහෙනම් පින්විතනි මේ ලෝක සත්‍ය හැමතිස්සෙම තමන් කැමති දේවල් මක් කරනවද? ආරක්ෂා කරනවා. ඉතින් දරුවා කැමති පින්විතනි හොඳට කට් එකක් එහෙම ගාලා සුදු වෙන්න ගාගෙන ඔළුවේ. ඒ කොල්ලෝ එහෙම කැමති නේද? ඔළුවේ සුදු වෙන්න ගාගෙන එහා පැත්තෙන් මෙහා පැත්තෙන් කට් එකක් දෙකක් බේරලා ගෙදර එනවා. ආපු ගමන් මොකද පුතා කළේ අම්මා? හොඳයි වරින් බත් ටිකක් බෙදලා දෙන්න කිව්වද නැත්නම් පොලු කෑල්ලක් අරන් ආද ඵලයන් ගිහින් ආයෙ කොණ්ඩේ කපන් වරින් කියලා. මට නම් එහෙම කළා තියෙනවා. අපේ තාත්තා. ඒ මං කියලාම නෙමෙයි මං පොඩි කාලේ කොණ්ඩේ කපන්න ගියාට පස්සේ ඒ මහත්තයා කොණ්ඩේ කැපුවා කඹුට කපලා තියෙන්නේ කොහොම හරි මේක පේන්න. පොඩ්ඩක් සුදු පාට වගේ පේන්න නැත්නම් කට් එකක් වගේ පේන්න. ගෙදර ආවට පස්සේ බැලුවා. මොකද ප්‍රින්සිපල් කෙනෙක්නේ. මුළු ජීවිතේම කරන්නේ ළමයිගේ කොණ්ඩේ බලන එක ආදි වශයෙන් ඒවනේ. ආව ගමන් බැලුවා ගත්ත කොට්ටක් ගහන්න ඉස්සලා දැම්පල්ලෙන් කිව්වා පයින් ගිහලා ඉදිරි ටිකක් කපාගෙන වරෙන් කිව්වා. ගියා පයින්ම ගිහිල්ලා ඉවරලා බාබර් මහත්තයාට කිව්වා තාත්තා ආයි පැන්නුවා කියලා. මිනිහත් බය වුණා. බැලුම් ගහන්න වෙයි කියලා. ඔය එතුමා ඉගෙන ගත්ත කෙනෙක්. කැපුවා. නැවද ඔයගේ ගන්න තියෙන දේ මොකද්ද හිතලා බලන්න. දරුවා කැමති කට් එකට. ඉතින් දරුවා කැමති නම් කට් එකට දරුවාගේ කැමැත්තට දරුවාගේ සතුට අම්මාගේ සතුට. මොකද අම්මට ඔය කේන්ති ගියේ එක දැක්කහම දරුවාගේ සතුටද අම්මගේ සතුට ඔය ඔක්කොම සුරංගනා කතා. දැන් මම මේවා කිව්වට පස්සේ මේ සමාජයේ උලා කන ලෝකයේ උලා කන්නේ මාවත් කයි. ඒකයි මම මේවා බොහොම අඩුවෙන් කියන්නේ. මොකද පින්වතුනි ලෝකයේ උලා කන කෙනාට ලෝකයේ ගැන පොඩ්ඩක් හරි අහිතක් කිව්වොත් ඌරු ජුවල් යනවා. ලෝකයේ උලා කන්නන්ගේ හැටි. නැවත එනම් දැන් ඔබ හිතලා බලන්න මේ දෙමාපියෝ කැමති දේ ද බලන්නේ නැත්නම් දරුවා කැමති දේද බලන්නේ? දෙමාපියෝ කැමති දේ. එහෙනම් මේ ලෝකේ ඔබගේ යාළුවා ඔබව ආශ්‍රය කරાવી ඔබ ඒ යාළුවාව පිළිමෙන් නිදහස් කරන කල ඊට පස්සේ කරපින්චාරම්පේ න්‍යායට වැටෙනවා. හොද්ද රස කරන කල් ලෝක තියාගෙන ඉන්නව හොද්දේ. රස කරලා ඉවරනාට පස්සේ තවදුරටත් රස කරන්න බැරි නම් මොකද කරන්නේ? විසි කළා දානවා. හැබැයි ඔබ හිතන් ඉන්නවා මම නැති වුණොත් මේ අය විනාශ වෙයි. ඒක නිසා මම මේ ඇත් එක්කම සිටිය යුතුයි. මම ඔබට පින්විතනි මේ ලෝකේ තියෙන න්‍යායක් පෙන්වන්නේ. අම්මා තාත්තා දරුවා අතර තියෙන සම්බන්ධෙත් ඕක නම් පින්විතනි යාළු හිත මිත්‍රාදී අතර තියෙන සම්බන්ධ ගැන මොන කතාවද? එහෙනම් මේ මරෝගුලට වැල්ලා ජීවත් වෙන ඔබට මේ මරෝගුලෙන් එළියට එන්න උවමනාවක් නැත්තම් ඔබ පව් පින්විතනි. මම ඒකයි ඔබට කියන්නේ මෙතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඔබට මේ ප්‍රශ්නේ තේරෙන්නේ නැති නිසා ඔබ මේ ප්‍රශ්නෙට උත්තර හොයන්නේ නැහැ. ඔබ කොහේ ගියත් අමාරුයි වැටෙනවා මතක තියාගන්න. හරිනම් ඔබ කොමාහයක ඉන්න ඕන කෙනෙක්. ඒ කියන්නේ මුළු කය මොලේ මැරිලා.
එහෙම ඉන්න ඕන කෙනෙක්. එතකොට මොකද වෙන්නේ? හිතේ තියෙන ටික විතරයිනේ. ඇතුළට එන්නේ නැහැ කිසි දෙයක්. මොලේ මරුණාට පස්සේ මොකද වෙන්නේ? ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් කයෙන් කිසි දෙයක් ඇතුළට ගන්න බෑ. මොලේ මැරිලානේ. කය වැඩ කරන්නේ මොලෙත් එක්කනේ. ඔබ එහෙම ඉන්න ඕන කෙනෙක්. ඇස් දෙක අරින්න එපා පින්වතුනි පුළුවන් තරම් වහගෙන ඉන්න. ඇයි ඒ? ඔබ ඇස් දෙක අරිද්දි මොකක් හරි රූපයක් දැකලා ෂෝක් කියලා හිතුණා නම් ආයෝ බාර වලට වැටුණා. ඔබ කන් දෙක අරගෙන ඉඳලා ෂෝක් කියලා හිතුණා නම් මේ අහන සද්දේ මොකද වෙන්නේ? ආයි වලට වැටුණා. අවිද්‍යාව තෘෂ්ණා සහිතව ජීවත් වෙනවා කියන එක පින්වතුනි. අවීති මහා නරකදී ජීවත් වෙනටත් වඩා දරුණුයි. හැම තිස්සෙම මේ මර උගලට වැටෙන එක තමයි වෙන්නේ. ඔබ හොඳට මෙන්න මේ කියපුව පින්වතුනි අත්දැකලා බලන්න. ඔබගේ ජීවිත ඇතුළට හොඳට රිංගලා බලන්න පින්වතුනි ඔබට මේ දේවල් වෙන්නේ නැද්ද කියලා. යාළුවෙක් යම් දවසක කිව්වා නම් එහෙම අන්නර මැෂින් එක නියමයි කියලා. නියමයි කියලා කිව්වා විතරයි නේද? දැන් මැෂින් එක ගන්න නේද ඔබගේ කල්පනාව? දැන් ඔබ හම්බ කළා ඔක ගන්න නේද කල්පනාව? දැන් අරගත්තයි කියලා පින්වතුනි ඔබට ඔක පවත්වාගෙන යන්න පුළුවන්? බෑ. බලන්න ඔබ වැටිච්ච ගිනි ගොඩේ තරම. දැන් ඔබට ඇහැ නැතුව ඉන්න බෑ පින්වතුනි කන නැතුව ඉන්න බෑ. ඔබට ඇහැ නැතුව ඉන්න බැරි නම් පින්වතුනි දැන් අක්ෂි වෛද්‍යවරයෙකුට පැවිදි වෙන්න ඔබ ඉඩ දෙයිද? ඕක තමයි තියෙන ප්‍රශ්නේ. වෛද්‍යවරු අපි ගාවට එනවා අනේ අම්මා ඉඩ දෙන්නේ නැහනේ හාමුදුරුවනේ. මෙච්චර මහන්සිලා අම්බෝ දොස්තර කෙනෙක් කලේ පැවිදි කරන්නේ නැහැ බොල කියලා අහනවනේ හාමුදුරුවනේ. මං කියන්නේ ඔව් මහත්තයෝ ඉතින් ඔබතුමා පැවිදි කරන්න දෙන්න බෑනේ නං. ඇයි ඒ? ලෝකයේ උලා කන එක ලෙඩ වුණාම හරියට උලා කා ගන්න බැරි නිසා ඔබතුමාට සිද්ධ වෙනවා ඒකට උලා කන්න උදව් කරන්න. ඒක නිසා ඔබතුමාගේ ජීවිතේ ඉන්න වෙනවා. ඇස් දෙකෙන් ලෝකේ උලා කන මිනිසයා ඉඩ දෙයිද පින්විතනි අක්ෂි වෛද්‍යවරයාට පැවිදි වෙන්න? මට ඔබ කතා කරන්න. ඉඩ දෙයිද? නෑ. ඇයි? අක්ෂි වෛද්‍යවරයා පැවිදි වුණොත් එහෙම ඇස් දෙක නැති වෙගෙන යනකොට දැන් ලෝකේ උලා කන්න බැරි වෙනකොට කවුද උදව් කරන්නේ? එයා පැවිදි වෙලානේ. අක්ෂි වෛද්‍යවරයා පැවිදි වෙලා. දැන් මොකද වෙන්නේ? ඒක නිසා පින්විතනි ඔබ පැවිදි වෙනවට මේ ලෝකේ ඉන්න කවුරුත් කැමති නෑ. ඒක නිසා මේ ලෝකේ ඉන්න කවුරුත් ඔබට පැවිදි වෙන්න දෙන්නේ නෑ. මං හොඳට දැකපු එකක් පින්වතුනි. මේ අවුරුදු ගානට මං හොඳට දැක්කා. මිනිසුන්ගේ සසර ගනුදෙනු විසඳෙන හැටි. තට්ටු 3-4ක බිල්ඩිමක් උඩ ඉඳලා පල්ලෙහා බලන් ඉන්න කෙනාට පාර පේනවා වගේ පින්වතුනි මං හොඳට දැක්කා මේ මිනිසුන්ගේ ණය ගනුදෙනු විසඳී යන හැටි. ඉඩ දෙන්නේ නැහැ. ඇයි ඒ? ඔබ ඒ කෙනාට ලෝකේ උලා කන්න මෙච්චර කල් උදව් කළා. මොකද ඒ කෙනා ඔබට ලෝකේ උලා කන්න ගොඩක් උදව් කළා. අමුසැමි සම්බන්ධතාවය කියන්නේ මොකද්ද? එක්කෙනෙක් ලෝකේ උලා කනකොට අනිත් එක්කෙනා උදව් කරනවා. අනිත් එක්කෙනා ලෝකේ උලා කනකොට අනිත් කෙනා උදව් කරනවා. යාළුවෝ දෙන්නෙක් අතර සම්බන්ධය මොකද්ද? ඒත් ඔකම තමයි. අම්මා පුතා අතර තියෙන සම්බන්ධය මොකද්ද? ඒත් ඔකම තමයි. දැන් ඔබ හිතලා බලන්න. ඔබයි ලෝකයයි දෙගොල්ලොම ලෝකයේ හොඳට උලා කෑවා. ඔබ ලෝකයට උදව් කළා උලා කන්න. ලෝකයා ඔබට උදව් කළා උලා කන්න. ඔබ ලෝකයේ මත ඩිපෙන්ඩ් වෙලා හිටියා. ලෝකයා ඔබ මත ඩිපෙන්ඩ් වෙලා හිටියා. එක පාට ඔබට ධර්ම අවබෝධ වුණා. දැන් ඔබ උලා කන්න එක නතර කළා. ඔබට ඕන වෙනවා පැවිදි වෙන්න. දැන් ලෝකයා ඉඩ දෙයිද ඒකට? කවදාකවත් ඉඩ දෙන්නේ නැහැ. දැන් ලෝකයා කියනවා මෙච්චර කල් උඹට අපි උලා කන්න උදව් කළා. උඹ නිසායි අපිත් ලෝකේ උලා කකා හිටියේ. දැන් ඔබ මෙතනින් අයින් වුණාම අපි කොහොමද බල උලා කන්නේ? උඹ කැමති වුණත් අකමැති වුණත් උඹ හිටපන්. මොකද හේතුව අපිට උලා කන්න ඕනේ. මේ ලෝකේ තවදුරටත් ඔබට ඉන්න ඕනේද පින්වතුනි? මේ සාරයි කියලා මේ තුච්ච ලෝකෙට ආයි ඉන්න ඕනේද ඔබට? ඔබ ඇත්තටම හිතන් ඉන්නේ ලෝකයා ඔබට ආදරේ කියලා නේද? ඕක චෙක් කරගන්න මම ක්‍රමයක් කියන්න. ලෝකයා ඇත්තටම ඔබට ආදරේද කියලා චෙක් කරගන්න ක්‍රමයක්. හැබැයි මේක කරන්න එපා ඊට පස්සේ ඔබ අසරණ වෙනවා.
ඔබ හිතලා විතරක් බලන්න. කරන්න තියෙන දේ තමයි ඒ ලෝකයේ උලා කන්න ඔබගෙන් යමක් බලාපොරොත්තු වුණා නම් ආන් එක නොදී ඉන්න. එදාට ඔබ කරපිංච තමයි. ඔබට ඔබ ගැන දුක හිතෙන්නේ නැද්ද? හරකගෙන් කිරි ටික අරගෙන එළදෙනට තවදුරටත් පැටව ගහන්න බැරි වුණාට පස්සේ එළදෙනම ගේ ඉස්සරහා කබඩ් එකේ දාලා කන්න බොන්න දෙනවද මිනිස්සු? ඔබ දන්නවනේ මොකද කරන්නේ කියලා. ඔබටත් ওই ටිකම තමයි පිටින්දනේ. මේ වහන්නවත් ඔබ කැමති නැති වෙයි. නමුත් මම මේ කියපු එකක්වත් ඔබට බොරුයි කියලා පෙන්වන්න පුළුවන් ඒවද? බොරු නම් ඔබ කරලා බලන්න මං කියපු එක. එතකොට ඔබට තේරෙයි. මේ ඉන්න පිරිමියා ටිකක් වැඩි මහලු වියටපත් වෙච්ච පිරිමියාට තියෙන අත්දැකීමක් මං කියන සමහරුන්ට ඇති මේක. බණ ටික අහන්න කලින් යාළුවොත් එක්ක එකතු වෙලා බිව්වා. කට්ටියත් එක්ක එකතු වෙලා සතියකට සැරයක් මාසෙකට සැරයක් බිව්වා ඒ කටයුතු කළා. ඉතින් ඒ බොන කන කාලෙදී යාළුවෝ හැමතිස්සෙම එනවා කතා කරනවා ඔක්කොම කරනවා ගෙදර යනවා එනවා හැම එකම කළා. බණ ටික ඇහුවා දහමට පැහැදුනා මේවා තේරුම් නැති වැඩ කියලා තේරුම් අරගෙන ඉල්ලා කන බොන එක නතර කළා. දැන් බල්ලෙක්වත් නැහැ නේද? මට කී දෙනෙක් කියලා කිනවද හාමුදුරනේ? බණ අහලා මම වෙනස් වුණා හාමුදුරනේ. ඒ වෙනස් වෙච්ච දවස් ඉඳලා හිටපු යාළුවෙ එකෙක්වත් නැහැ හාමුදුරනේ. මට ඉතින් ඔක අරුමයක් නෙමෙයි. මම ඉතින් පැහැදිලි කළා දෙනවා කොහොමද ඔක උනේ කියලා. එහෙනම් පින්වතුනි තව කෙනෙකුට ලෝකේ උලා කරනවා කියලා කියන්නේ පින්වතුනි අර පෙලිච්ච අවස්ථාව. පෙලිච්ච ගමන් පෙලීමෙන් නිදහස් වෙන්න ඕනේ. ඒකට අபிසංකාර කරන්නම ඕනේ. ඒ අபிසංකාරයට තමයි ඔබ රුකුල් දෙන්නේ. ඔබ රුකුල් දෙනවා එක්ක රූපයක් වශයෙන්, ශබ්දයක් වශයෙන්, ගන්ධයක් වශයෙන්, රසයක් වශයෙන් මොකක් හරි වශයෙන්. ඔබ අහලා තිනවද ෂර්ලොක් හෝම්ස් කියලා පොතක් තියෙනවා. ඔය ෂර්ලොක් හෝම්ස් කියන පොත පින්වතුනි එංගලන්තේ හරිය ප්‍රසිද්ධ වුණා. ඒ ලෝකෙම ප්‍රසිද්ධ වුණා එංගලන්තේ විතරක් නෙමෙයි. සර් ආතර් කොනන් ඩොයිල් කියන ඒ කතුවරයා ෂර්ලොක් හෝම්ස් මැරුවා. පොතේ ෂර්ලොක් හෝම්ස් කියන්නේ ඇත්ත එක්කෙනෙක් නෙමෙයි. සර් ආතර් කොනන් ඩොයිල් කියන ඒ විද්වතාගේ මනසේ මතුවලා ආපු චරිතයක්. පොතේ මැරුවා. මරලා පොත ඉවර කළා. ගෙදරට ගල් ගැහුවලු මිනිස්සු ගිහිල්ලා. අන්තිමට ඔබ කියවලා ඇති ෂර්ලොක් හෝම්ස් ආපසු එයි කියලා පොත. Return of Sherlock Holmes. ආයෙලියන්න පටන් ගත්තා මොකද මිනිස්සුන්ගෙන් ගුටි ගන්න වෙන ඉන්න. දැන් ඔබට පේනවද පින්වතුනි තත්ත්වය? එහෙනම් ඔබ සින්දු කියලා තව කෙනෙක්ව කොත් කළා නම් ඔබ සින්දු කියන එක නැවැත්තුවොත් ඔබට ගුටි දෙන්නේ මිනිස්සු ඇවිදලා. ඇයි? ඔබගේ සින්දු අහන්න නැතුව යට දැන් ඉන්න බෑ. ඇයි? උදා වුණා, වැය වුණා. වැය වෙත් එක ආයි උදා කරගන්න ආයි සින්දුව තමයි ඇහුවේ. ආයි වැය වුණා, ආයි සින්දුව ඇහුවා, ආයි වැය වුණා, ආයි සින්දුව ඇහුවා. දැන් සින්දුව කියන්නේ නැහැ. දැන් වැය වුණාමයි පෙලිච්ච පෙලිල්ලේ ඔහේ පෙලි ඉන්නවා. පෙලීම ඉවස ගන්න බැරි වුණාට පස්සේ පොලු කැල්ලක් කරන් තට්ටේ පලනවා. ඒකයි වෙන්නේ. දැන් ඔබ හිතන්න ඔබට නිවන් දකින්න දෙයිද කියලා. දැන් එනවා ඔබගේ ආදරවන්තයෝ ගැන. ඔබ ආදරෙන් සංග්‍රහ සත්කාර කරගෙන වටේ ඉන්න අය ගැන පොඩ්ඩක් හිතලා බලන්න. මම මේකෙන් කියන්නේ ඒ ඇත්ත එක තරහ වෙන්න උරණ වෙන්න නෙමෙයි. පින්වතුනි ඔබ තනි වෙච්ච කෙනෙක් මේ ලෝකේ. ඔබගේ මානසික රෝගය නිසා ඔබ හිතාගෙන ඉන්නවා නෑ මේ ඔක්කොම මගේ කට්ටිය කියලා. මේ පුතත් මගේ, මේ දුවත් මගේ. මේ බෑන්ලා දෙන්නත් මගේ. මේ ලීල්ලා දෙන්නත් මගේ. ආදි වශයෙන් මේ ඔක්කොම මගේ කිය ඉන්නවා. ඔබට පින්වතුනි ඩෙන්ගු හැදෙනවා. යාළුවෝ ටිකයි නෑදෑයෝ ටිකයි දුවලා පුතාලා ඔක්කොම ඔබගේ ඇඳ වටේ. ඩෙන්ගු වැඩි වෙලා පින්වතුනි ඔබගේ ඉහේ තියෙන මොනවා හරි කේශ නාලිකාව වලින් ලේ එළියට එන්න පටන් ගන්නවා. මොලේ ඇතුලේ.
මට කියන්න ඔතන ඉන්න එක පුතෙක්, එක දුවෙක්, එක යාළුවෙක් මොලේ ඇතුළට අත දාලා අර ලේ ගලන එක නතර කරන්න පුළුවන්. පින්වතුනි, ඒ අය අඬා වැළපෙද්දී ඔබ තනියෙන්ම ආපු දිහාට යනවා. ආවේ සතර අපායෙන් ආයිත් සතර අපායටම යනවා. නමුත් ඔබ ඉන්නකන් කාලේ හිතාගෙන හිටියා මේ ඔක්කොම මගේ අය කියලා. බලන්න මොන තරම් මුලාවකද හිතේ කියලා. මේ ඔක්කොම මගේ අය නම් පින්වතුනි ඔබට මැරෙන්න දෙන්න බෑනේ. ඒකයි තථාගතයන් වහන්සේ දේශනා කරන්නේ පුත්තා මත්ති ධනම් මත්ති ඉති බාලෝ විහඤ්ඤති. පුත්‍ර මදයෙන් ධන මදයෙන් බල මදයෙන් මත් වෙලා මේ බාලයා කටයුතු කරනවා. තමන්ගේ නිවන පැත්තකට දාලා ඒ අයගේ රැකවරණය පිණිස කටයුතු කරනවා. අත්තාහි අත්තනෝ නත්ති කුතෝ පුත්තෝ කුතෝ ධනං. තමන්ට තමන්වත් නැති වෙන වෙලාව වෙනකොට මොන පුතෙක්ද මොන ධනයක්ද? පින්වතුනි, තමන්ට තමන් නැති වෙන වෙලාව එන්නේ නැද්ද ඔබට? මොලේ ඇතුලේ පිළිකාවක් ඇදිලා ඔපරේට් කරන්න බෑ. ඔපරේට් කළොත් මැරෙනවා. දරුවෝ ඔක්කොම ආවා අම්මගේ ඇඳ වටේට. යාළුවෝ ඔක්කොම ඇවිල්ලා යාළුවගේ ඇඳ වටේ. කාටද පුළුවන් පිට වෙන්න? දැන් මැරිලා සතර අපායට ඇදෙන්න යන්නේ. බැල්ලි එකගේ කුසට ඇදෙන්න මේ යන්නේ. කාටද පුළුවන් පින්වතුනි ඔතන ඉන්න අයගෙන් ඕක අල්ලලා නවත්තන්න? ඇයි ඔබට මේවා තේරෙන්නේ නැත්තේ? ඇයි ඔබ හිතාගෙන ඉන්නේ ඔබ ඉපදුනේ බොහෝ පිරිසක් එක්ක, ඉන්නෙත් බොහෝ පිරිසක් එක්ක කියලා? ඔබ කරපු කර්ම වලට විපාක ඔබගේ දරුවා ගෙවන්නේ නැති බව ඔබ දන්නේ නැද්ද? ඔබ කරපු කර්ම වලට විපාක ගෙවන්නේ ඔබ විතරයි. ඒකින්වත් ඔබට තේරෙන්නේ නැද්ද ඔබ මේ ලෝකේ තනි වෙලා ඉන්න කෙනෙක් කියලා? ඔබ ණයක් ගත්තා ගෙවා ගන්න බැරි වුණා. යාළුවෝ ටික එකතු වෙලා පටපට ගාලා සල්ලි දාලා ණය ටික ගෙව්වා. එතකොට ඔබට හිතෙනවා මං තනි වෙලා නැහැ. ඔබගේ අත ඔබ බයිසිකලෙන් වැටුණා. අත කෑලි 3කට කැඩුනා. පින්වතුනි, හරි යාළුවෝ නම් ඔබගේ අත එක කෑල්ලක් කැඩිලා, අනිත් එකාගේ අත අනිත් කෑල්ල කැඩිලා, අනිත් එකාගේ අත අනිත් කෑල්ල කැඩුනා නම් නේද යාළුවෝ? ඔබගේ අතම කෑලි 3කට කැඩෙන්නේ නැතුව ඕක පොඩ්ඩක් ෂෙයා කරගන්න පුළුවන් නම් හොඳ නැද්ද? යාළුකම නම් ඕකනේ පින්වතුනි. නමුත් ඔබට දැන් වැටහෙන්න ඕනේ පින්වතුනි, අත්තාහි අත්තනෝ නත්ති. ඔබ මේ ලෝකේ තනියෙන් ආවේ කම්මස්ස කෝම්හි කම්මදායාදෝ. මට තේරෙන්නේ නැහැ පින්වතුනි මේ මිනිස්සයා මොන තරම් මොට්ටේද කියලා. කර්මය ස්වකීය කරගෙන ඉපදුනේ ඔබ. ඔබට පරිසම් දෙන කර්මයක් තව කෙනෙකුට පරිසම් දෙන්නේ නැහැ. තව කෙනෙකුට පරිසම් දෙන විපාකයක් ඔබට පරිසම් දෙන්නේ නැහැ. කර්මය ස්වකීයයි. ඒකෙන්වත් තේරෙන්නේ නැද්ද පින්වතුනි මේ සසර ගමනේ අනාථෙක් වගේ ඔබ සැරිසරනවා කියලා? කම්ම දායාදෝ, කර්මයමයි දායාද වෙලා ඇවිල්ලා ඉන්නේ ඔබට. නිකමන හිතලා බලන්න පින්වතුනි, ඔබ අද ගොඩාක් සතුට වෙනව නේද? ඔබගේ පුතා එංගලන්තයේ, ඇමරිකාවේ, ඕස්ට්‍රේලියාවේ ඉන්නේ. ගොඩාක් යහමින් සල්ලි හම්බ කරන හොඳට ඉන්නවා ඒගොල්ලෝ කියලා. පින්වතුනි, ඔබ සතුට වෙන හින්දාද ඒගොල්ලන්ට ඔය සල්ලි හම්බෙන්නේ? නැත්නම් ඒගොල්ලන්ගේ පින හින්දාද? ඒගොල්ලන්ගේ පින හින්දා ඒගොල්ලන්ට ලැබෙනකොට ඔබ පැත්තක ඉඳලා සතුට වෙනවා. සතුට වෙවි ඔබ නිවන ප්‍රමාද කරගන්නවා. ඔබ හිතාගෙන ඉන්නවා දරුවට හරියනකොට කාට හරි ගියයි කියලාද? මේ මටත් හරි ගියා කියලා. ඌට හම්බුණා නම් ඉතින් අපිට හම්බුණා වගේ තමයි. පින්වතුනි, තනි කරම ඔය පිස්සුවක්. ඔය මානසික ලෙඩක් පින්වතුනි, මම ජීවත් වෙන්නේ අනිත් අයත් එක්ක කියලා හිතන එක.
ඔය මානසික රෝගේ තථාගතයන් වහන්සේටවත් අරිහතුන් වහන්සේලාටවත් නැහැ. හොඳට කල්පනා කරලා බලන්න ඔබට වෙන්න යන දේ ඉදිරියේදී. ඒක නිසා අඩුම තරමේ තරුණ දරුවනේ නුඹලා වෙනුවෙන් විවර වෙච්ච මේ දහම් මඟ පූර්ණේ කරපල්ලා. පූර්ණේ කළා. ඒ අරිහතුන් වහන්සේලාගේ කුලකයට එකතු වෙයලා. ඒක කරන්න පුළුවන්. බාධක බන්ධන එන්න කලින් ඇවිල්ලා මුණ ගැහෙන්න අපිව කළා දෙන්න. බාධක බන්ධන ආවට පස්සේ කතියක සැරයක් ඇවිල්ලා බණ ටික අහලා ගියා නම් ඇති. ඊට වඩා කරන්න ගියොත් සමාජයේ ලොකු හානියක් වෙනවා. බලන්න සමාජ හානිය නවත්තන්න මමත් ඔබ සතර පාට යන ඉඳ ඇරලා බලන් ඉන්නවා. සමාජයේ මොන තරම් ප්‍රබලද කියලා හිතලා බලන්න. මන් නෙමෙයි තථාගතයන් වහන්සේ තමයි මුලින්ම අතැල්ලා දාලා නිකන් හිටියේ. 16න්ව පැවිදි කරන්න එපා කිව්වේ මන්ද? තථාගතයන් වහන්සේ 16න්ව පැවිදි කරන්න එපා කිව්වා. ඇයි? 16න්ට නිවන් දකින්න බැරිද? නිවන පූර්ණේ කරන්න බැරිද? පුළුවන්. සමාජයෙන් ලොකු ප්‍රශ්නයක් ආවා. ඒ කාලේ හිටපු වංශවත් කුලවත් පවුල් වල හිටපු මිනිස්සු ඇවිල්ලා තථාගතයන් වහන්සේට බයින්න පටන් ගත්තා. අපේ 16 ඔබ වහන්සේ ගාව පැවිදි වුණා. මම් පිඟන් ටික ගෙනාවා මේක ඔබ වහන්සේ හොදලා දෙන්න. තථාගතයන් වහන්සේට සිද්ධ වුණා පින්වතුනි. භික්ෂුන් වහන්සේලාට අණ කරන්න. 16 දාසකමින් නිදහස් වෙලා ආවේ නැත්තම් පැවිදි කරන්න එපා කියලා. මට මෙතන 16ක් පෙන්නන්න. මෙතන ඔබ අතරින් 16ක්ව පෙන්නන්න මට. ඔබ හැම කෙනාම 16 තමයි. කාගේ 16ද? ලෝකයේ උලා කන්නන්ගේ 16. ඔබ පැවිදි කළොත් ලෝකයේ උලා කන්නෝ මාගාවට අවිල්ලා කියයි. පැවිදි කළා නම් මේක ඉතුරු ටික උලා කන්න ඔබ වහන්සේ උදව් කරන්න කියලා. ඔබ පුළුවන් නම් දාසකමින් නිදහස් වෙලා ඉන්න. දාසකමින් නිදහස් වෙන්න පුළුවන් හොඳම වයස තමයි කසාද බඳින්න කලින් වයස. හැබැයි මං හැමෝටම කියනවා කිසි දෙයකට බය වෙන්න එපා. ජාත්‍යාලෙන් ඔද වැඩි ඉන්න පිරිස මම මේක කිව්වයි කියලා ලංකාවේ ඉන්න කොල්ලෝ ඔක්කොම පැවිදි වෙන්න එන්නේ නෑ. ඔබ නිකමන හිතලා බලන්න පින්වතුනි. සමහරව අපිට බයිනවා මේ තරුණියව පැවිදි කරනවා කියලා. අපි ගාව තරුණියව 50කට කිට්ටු ප්‍රමාණයක් පැවිදිලා ඉන්නේ. ලංකාවේ තරුණියෝ කොච්චර ඇද්ද? බලන්න මේ ලෝකයේ උලා කණියෝ මොන තරම් දරුණුයිද කියලා. ලංකාවේ තරුණියෝ කී දෙනෙක් ඇද්ද? 7 අවුරුදු වියට වැඩි. අවුරුදු 30ට අඩු කියලා ගමුකෝ. තරුණයා අවුරුදු 45 වෙනකනුත් තරුණයිනේ. හරි. 30 ගම්මකෝ. අවුරුදු 30යි අවුරුදු 7යි අතර කී දහහක් ඇද්ද ලංකාවේ? ලක්ෂ ගාණක් ඉන්නවා. ලක්ෂ ගාණක් ඉන්නවා පින්වතුනි. එහෙම අය අපි ගාව 50 ගාණක් පැවිදිලා ඉන්නවා. ඒකටත් බයිනවනේ. එනවා හිතලා බලන්න මේ ලෝකයේ උලා කෑම කෙනෙක් ලේසි පහසු වැඩක්ද කියලා. ඒක නිසා පින්වතුනි ඔබට ගොඩ යන්න දෙන්නේ නැහැ. පුළුවන් නම් පරිස්සමෙන් ගොඩට එන්න. ඔබ බොරුවට ඔන්න යාළුවන්ට ගිහිල්ලා කියලා බලන්න මම පැවිදි වෙන්න හිතුවා බං. එතකොට ඔබට බලාගත්තා ඒකේ ඔක්කොම. ඔබ 16ක් මේ සමාජයේ. මේ සමාජයේ ලොකුම 16 පළවෙනිම 16 තමයි ජනාධිපතිවරයා.
ජනාධිපතිවරයා හෝ ජනාධිපතිවරිය එහෙම නැත්නම් රටේ රජුරෝ නැත්නම් යුව රජතුමා කවුරු හරි රටේ ඉන්න ප්‍රධානියා. එයා තමයි පළවෙනිම දාසයා. එයා දාසකම් කරනවා මුළු රටටම. හොඳ රජ කෙනෙක් බිහි වුණොත් එහෙම ඒ රජුරෝ පැවිදි වෙන්න ගියොත් පැවිදි වෙන්න දෙයිද? සිද්ධාර්ථ රජුරවන්ට පැවිදි වෙන්න දුන්නද කට්ටිය? නෑ. පුදුම හොඳ රජ කෙනෙක් සිද්ධාර්ථ රජුරෝ ගැන මුළු රට වැසියෝ හැම කෙනාම පණ වගේ ආදරෙයි. මොකද බෝධිසත්වයන් වහන්සේගේ අන්තිම අවස්ථාවනේ. කොච්චර හොඳක්ද කියලා හිතලා බලන්න. කොච්චර කරුණාබරයක්ද කියලා හිතලා බලන්න. වචන කතා කරන වචන. ඔබ හිතනවාද උන්වහන්සේට පැවිදි වෙන්න ඉඩ දුන්නා කියන පිරිස? දවස් කීයක් උන්වහන්සේ අරගල කරන්නේ නැද්ද කියලා හිතලා බලන්න. සුද්ධෝදන රජුරුවන්ගේ පණ නේද? ඒකයි විදිය. එහෙනම් පින්වතුනි එතනින් තමයි දාසකම පටන් ගන්නෙ. හැබැයි මේ දාසකමට පින්වතුනි ඔබට දීලා තියෙන වරප්‍රසාද. ඔබගේ කම්පැනි එකෙන් ඔබට දීලා තියෙන නේද වාහනයක්? බලන්න දාසකමට වාහනයකුත් දීලා. ඔබට ලොකු තනතුරකුත් දීලා තියෙනා නේද? මිනිස්සේ තනතුර කියලා නේද ඔබට කතා කරන්නේ? පින්වතුනි හැම තනතුරකම පිටිපස්ස එක නමක් තියෙනවා මොකද්ද? දාසයා. දොස්තර මහත්තයෝ. එහෙම තමයි ඔබට ඇහෙන්නේ. නමුත් ඒගොල්ලෝ කියන්නේ මොකද්ද? දාසයෝ. ගමේ පොල් කඩන කෙනා පොල් කඩන එක නවත්තුවොත් එහෙම මිනිස්සු ගිහිල්ලා බයින්නේ නැද්ද? උඹ පොල් කඩුවේ නැත්නම් අපි කන්නේ කොහොමද බොල් කියලා අහන්නේ නැද්ද? ඔබගේ අතේ තමයි තියෙන්නේ. මම මේ සමාජයේ තියෙන ස්වභාවයක් මතු කළා මිසක් මම සමාජ විරෝධී ක්‍රියාකාරීත්වයක් එහෙම කළා නෙමෙයි. ලෝකයේ උලා කන්නන්ගේ සමාජයට මම කිසි දෙයක් කියන්නේ නැහැ. ඔබ මෙතනට ඇවිල්ලා ඉන්නවනේ මම උලා කන්නේ නැහැ ස්වාමීනි මාව ගොඩ දාන්න කියලා. ඒකයි මම මේවා කිව්වේ. බොරුවට නම් ඇවිල්ලා ඉඳගෙන ඉන්න එපා. ඊට පස්සේ මට බනී ඔබ. මම හැමදෙස්සම කියනවානේ මම බන කියන්නේ හුදෙක්ම නිවන් අවබෝධයේ පිණිස පමණයි. වෙන කිසි දෙයක් බලාපොරොත්තු වෙන ධර්ම දේශනාවලට එන්න එපා. තව ටිකක් යහමින් ලෝකේ උලා කන්න බන ටිකක් අහන්න ඕනේ කියලා හිතාගෙන ඉන්න එපා. දුවයි පුතයි දුවව කසාද බඳලා දෙන්න හොඳ බෑනෙක් හොයනවා. බන අහන්න බෑනෙක් හොයා ගන්න ඕනේ කියලා එහෙම බන අහන්න එන්න එපා. පුතේ උඹලා දෙන්නට හොඳ යහපත් යුග දිවියක් ගත කරන්න හාමුදුරන්ගෙන් අවවාද ටිකක් ගනින්කෝ කියලා බන එහෙම අහන්න එන්න එපා. ඇයි? මං ඒවට අවවාද දෙන්න ලෑස්ති නෑ. මොකද පින්වතුනි මගේ ජීවිතේ මට ගොඩාක් වටිනවා. මේ ගත වෙන හැම තප්පරයක්ම මගේ ජීවිතේ මට හරි වටිනවා. මොකද හේතුව ඔබ වැටෙන වලේ මට වැටෙන්න බෑ. මං ඇනුම් පද සහිත ඔබට මේවා කියන්නේ. ගොඩ එන්න. මේ ඇනුම් පද කියන්නේ ඔබට තේරෙන්නේ නැද්ද? ඔබ වැටෙන වලේ මට වැටෙන්න බෑ කියලා කිව්වේ ඇනුම් පදයක්. මේක ඇනිලා හරි කමන්නේ ඔබ ගොඩ එනවනම්. නැත්තම් ඔබට හිතනවානේ තේරෙනවනේ හාමුදුරුවෝ කියනවා කියලා අනිත් එකාට කියන්න හිතනවා අන්න ඔබට කියන්නේ හාමුදුරුවෝ ගොඩඵලයක්. ඔබට හැමදෙස්සෙම මෙහෙම හිතෙනවා. අන්න ඔබට කියන්නේ හාමුදුරුවෝ. ඒකනේ මම ඔබට කිව්වේ. තනි වෙලා ඉන්නේ. පේනවනේ ඔබ තනි වෙලා ඉන්නේ. මට කටි හිටියට. හැමදෙස්සෙම පින්වතුනි ලෝකයාගේ ස්වභාවය තමයි මේක කියන්නේ මට කියලා හිතෙන්නේ නැහැ. හිතෙන්නේ? ඔව් නේද හාමුදුරනේ? ඔව් නේද හාමුදුරනේ? මේගොල්ලන්ට තේරෙන්නේ නැහැ හාමුදුරනේ. මේ මිනිස්සු ඇවිල්ලා මාත් එක්ක එහෙම කියනවනේ. ඔබ හන්සේ කියපිට මිනිස්සුන් නම් හොඳට වැදුනා හාමුදුරනේ. වදින මිනිස්සුන්ට නේද? මං කියන ඔව් මාත්‍ය වදින්න එපා මිනිස්සුන්ට. වදින්න නැත්තේ හරට්ටනේ. ඒ හැටි පින්වතුනි. ඒක නිසා ඔබ පුළුවන් නම් ගොඩ යන්න උත්සාහ කරන්න. මේ මහා යතිවරයන් වහන්සේ නමක් මේ දහම මතු කරලා දීලා කරපු දේ නම් පින්වතුනි හිතා ගන්න බැරි තරම් දෙයක්. ඒ උත්තමයන් වහන්සේගේ
දේවර්ෂ පූර්ණ සිහි කිරීම නේද? අපේ ආරාමයේ අපි හාමුදුරුවන් වහන්සේලා සහ කැපකදායක දායිකාව එකතු වෙලා දැන් සති දෙකක් විතර තිස්සේ පිංගුතුනි මුළු දවසම භාවනා කටයුතු ලෙදලා ඉන්නවා. උන්වහන්සේට මේ මහා ගරුගුණ සත්කාරය දක්වන්න. මොකද උන්වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙච්ච දේ අපි කොහොම හරි ඉෂ්ට සිද්ධ කරලා දෙන්න. අපි තරෙහිම බැඳිලා ඉන්නවා. මේ මං ආවෙත් භාවනා වැඩසටහනක ඉඳලා 30 ගණක් දවස් 7ක භාවනා වැඩසටහනකට ඇවිදින්න ඉන්නේ. ඒ ඉස්සෙල්ලා සද්දෙන් හාමුදුරුවෝ මුළු දවසම පැය 8කට 10කට වැඩි ප්‍රමාණයක් ඒ භාවනා කටයුතු වල යෙදලා ඉන්න අපි අදිස්ථාන කරගත්තා. මොකද හේතුව? ඒ මහා යතිවරයන් වහන්සේ වැඩ හිටියා නම් උන්වහන්සේගේ හිත ගොඩාක් සතුටු වේවි. මා කියූ දේ කරන පිරිස් හැමතැනම ඉන්නවා කියලා. ඔබට පුළුවන් පින්වතුනි උන්වහන්සේ වැඩ හිටියා නම් උන්වහන්සේව සතුට කරන්න. නැත්තම් උන්වහන්සේ වැඩ හිටියා නම් තොපි නම් පල් මෝඩියෝ තොපිට මේ දවන දෙන්න ගිහිල්ලා මං කොච්චර නම් බැනුම් ඇහුවද කියලා ওই ටික අහගන්න. තීරණේ තියෙන ඔබ අතේ. ඒක නිසා දැන් මං හිතන්නේ සතියක දෙකක විතර ඉඳලා මේ මූලස්ථානේ විශේෂ පින්කම් රාශියක් සිද්ධ කළා. අනන්ත අප්‍රමාණ මහ පිං රැස් කරගත්තා. බොහෝ දෙනා එකතු වෙලා. පින්වතුනි ඔබ මහන්සියෙන් කුඹුරු වපුරනවා. ගොයන් කපනවා. වී ටික ගෙදරට ගෙනල්ලා වී ටික අටුවට දාලා බඩ කිනිනවා. එහෙම කරගන්න එපා. ඔබ මේ පිං රැස් කරගත්තේ පින්වතුනි අරිහත් ඵලයේ උදෙසා උපනිශ්‍රේ වෙන්න. ඉතින් අරිහත් ඵලය ලබන්න උත්සාහ කරන්නේ නැති කෙනෙකුට ඔය වී ඔක්කොම නිකන් අටුවේ මීයෝ කාලේ යන වී විතරයි. ඒ පින් බලෙන් සක්‍ර දේව පදවිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්නද ඔබට මං? ඍෂිවරුන්ගේ සාප ඔබ දන්නද ඍෂිවරු සාප කරන්න හැටි? ඍෂිවරු සාප කරන්නේ භවභෝග සැප සම්පත් ලැබේවා. සක්‍ර දේවේන්ද්‍ර පදවිය ලැබේවා. මහා රාජ්‍යයන්ට අධිපති රජු වේවා. හිතා ගන්න පුළුවන්ද කොච්චර සාපද ඔය කියලා? හැබැයි ලෝකේ උලා කන්නන්ට ඕක අනේ කොච්චර හොඳයි දේ හාමුදුරුවෝ අපිට භවභෝග සැප සම්පත් ලැබිලා ළමයි මල්ලෝ වැඩි හරියෙන් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කළානේ. දහම අවබෝධ කරගත්ත කෙනෙකුට නම් පින්වතුනි ඕක ඇහෙනකොට පුණ්‍යානුමෝදනාවට ඉන්න නෙමෙයි දුවන්න හිතෙන්නේ. මම නෙමෙයි ඔය සාපේ කියන එක කියන්නේ. තථාගතයන් වහන්සේගේ බෝධිසත්ව කාලේ බීස ජාතකය කියලා ජාතකයක් තියෙනවා කියවල බලන්න. ඍෂිවරුන්ගේ සාපය ඔන්න ඔහොමයි ක්‍රියාත්මක වෙන්නේ. එහෙනම් ඔබ සියලු දෙනා ඍෂිවරුන්ගේ සාපයට ලක් වෙච්ච අය නේද? ඒ භවභෝග සැප සම්පත් යාමින් ලැබිලා ධර්මල්ලෝ හදාගෙන ප්‍රදේශේ නායකත්වයේ ලැබිලා පවුලේ නායකත්වයේ ලැබිලා යාළුවෝ අතර මුදුන වෙලා යාළුවෝ අතර ලොක්කා වෙලා සල්ලි තියන අය අතර මුදුන් වෙලා ඔය ඔක්කොම ඍෂිවරුන්ගෙන් ලැබිච්ච සාප. ඒක නිසා මහර්ෂි වූ තථාගතයන් වහන්සේගේ පිළිසරණ අරගෙන පුළුවන් නම් භව ගමන කෙලවර කරන්න. හොඳයි. එහෙමනම් අපි ආර්ය මෛත්‍රී කර්මස්ථානයේ මොහොතක් වල්ලා දේශනාව හමාර කරමු.